හොඳයි. හරි. අපි කතා කරමින් හිටියේ ගිණුම්කරණය ගැන. ඕගලන්ට මතක ඇති අපි කලින් සතිවල සාකච්ඡා කළා මුලින්ම ගිණුම්කරණය කියලා කියන්නේ මොකක්ද කියලා. අපි ගිණුම්කරණය කියලා කිව්වේ මොකක්ද? අපි ගිණුම්කරණය කියලා සාකච්ඡා කළේ අපි ගිණුම්කරණයට කලින් පොඩ්ඩක් යන ටිකක් ඉතිහාසයට. සාමාන්‍යයෙන් අපි මේ ඉගෙන ගන්න විෂයක් හැදිලා තියෙන්නේ කොහොමද? මේ අපි ඉගෙන ගන්න ඕනෙම විෂයක්. ගිණුම්කරණය ගත්තත්, ආර්ථික විද්‍යාව ගත්තත්, වෙන IT සබ්ජෙක්ට් එකක් ගත්තත්, නැත්නම් වෙන මොකක් හරි ගණිත විෂයක් ගත්තත් වෙන නැත්නම් ව්‍යාපාර අධ්‍යයනය ගත්තොත් මේ ඕනෙම විෂයක් හැදිලා තියෙන්නේ අ, අපි ජීවත් වෙන සමාජයේ තියෙන සම්පත් වල සීමිතකම නිසා. ඒ කියන්නේ අපි ජීවත් වෙන සමාජයේ තියෙන සම්පත් සීමිතයි. සීමිත නිසා ඒවෙන් උපරිම ප්‍රයෝජන ගන්න වෙලා තියෙනවා. උපරිම ප්‍රයෝජන ගන්න නම් ඒවා සම්බන්ධයෙන් තීරණ ගන්න ඕනේ. තීරණ ගන්න නම් තොරතුරු අවශ්‍ය වෙනවා. මේ තොරතුරු දෙන්න තමයි මේ එක එක જાති විෂයන් බිහි වෙලා තියෙන්නේ. එක එක පැති සම්බන්ධයෙන් තොරතුරු දෙනවා. ඉතින් ගිණුම් කරණිනුත් කරන්නේ ඒ උනන්දුවක් දක්වන අයට තීරණ ගන්න තොරතුරු සැපීමක් කරන එක. ඒ අනුව අපි කතා කළා ගිණුම්කරණය කියලා කියන්නේ ගිණුම් කරන ඒකකයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා ආර්ථික තොරතුරු සැපීමේ සමස්ත ක්‍රියාවලියට අපි කිව්වා ගිණුම්කරණය කියලා. ඊට පස්සේ අපි කතා කිරීමක් කළා ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ මතකද? ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ විදිහට අපි සාකච්ඡා කළේ උනන්දුවක් දක්වන පාර්ශවයන්ට ගිණුම් කරන ඒකකයක් පිළිබඳව තීරණ ගැනීම සඳහා ප්‍රයෝජනවත් ආර්ථික තොරතුරු සැපයීම නැත්නම් sannivedanaya කිරීමට අපි කිව්වා ගිණුම් කරන්නේ ප්‍රධාන අරමුණ කියලා. ඊට පස්සේ අපි කතා කළා මේ ලංකාවේ අපි කතා කරන ගිණුම් කරන්නේ විෂය අලුත් කිරීම වෙනස් කිරීම කරන්නේ ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනය කියලා. ඊට පස්සේ අපි කතා කළා මේ ගිණුම් කරන්නේ පිළිබඳ නිර්වචන ඉදිරිපත් කරලා තියෙන අනිකුත් ආයතන සහ පුද්ගලයන් කීප දෙනෙක් නේද? ඇමරිකානු ගිණුම් කරන සංගමය, එංගලන්තයේ වේල්ස් ගණකාධිකාරීන්ගේ ආයතනයේ මහාචාර්ය ඇන්ඩර්සන්, මහාචාර්ය ජේබුල් මේ වගේ කට්ටිය. ඊට පස්සේ අපි කතා කරා ගිණුම් කරන ඒකකයක් කියන්නේ මොකක්ද කියලා. මම දැන් හැමදාම පන්තිය පටන් ගන්නකොට මේ වගේ තියරි පාඩම් වලදී මතක් කරගෙන තමයි එන්නේ. ගණන් හදන පාඩම් වලදී කරන්න බෑ. හෝම්වර්ක් වලින් තමයි පටන් ගන්න. එතකොට ඔයා අනිවාර්යෙන් පන්තියට එනකොට පොඩ්ඩක් අපේ කතා කරපු නෝට් එක එකපාරක් බලන් ආවනම් ඔයාටත් මම මේ කියන එකෙන් ඔයාගේ තව ටිකක් මතකේ වැඩි වෙනවා. මෙහෙම තමයි මේ තියරි නෝට් එක හදා ගන්න ඕනේ. තියරි දැනුම නැත්තම් අමතක වෙනවනේ. මේකත් අපිට අවශ්‍ය වෙනවා පේපර් එක ලියනකොට. අනිත් එක මම කිව්වනේ අපිට තව මම ගිය සතියේ කියවනේ සති දෙකකින් විභාගයක් තියෙනවා කියලා. ඒ කියන්නේ ලබන සතියේ මේ පාඩම සමහරට අද ඉවර කරන්න බැරුව ගියොත් ලබන සතියේත් අපිට කරන්න වෙයි. ඊට පස්සේ සතියේ පොඩි එක්සෑම් එකක් තියන්න පුළුවන්. හරි. ඒ කියන්නේ තව උපරිම ලබන සතියේත් කරන්න වෙයි. ඊළඟ සතියේ තියන්න වෙයි. නැත්නම් ලබන සතියේම ඉක්මනින් ඉවර කරලා තියන්න පුළුවන් වෙන්නත් පුළුවන්. බොහෝ විට අද මේ පාඩම මේ ටියුට් එක අවසන් වෙයි. බොහෝ විට අවසන් වෙයි. හරි. එතකොට අපි කතා කිරීමක් කළා ගිණුම් කරන ඒකකයක් ගැන. මතකද ගිණුම් කරන ඒකකයක් කියන්නේ මොකක්ද කියලා? අපි ගිණුම් කරන ඒකකයක් කියලා කතා කරේ ගිණුම් කරන කටයුතු සඳහා පදනම් කරගනු ලබන ඕනෑම නිශ්චිත ආර්ථික ඒකකයක්. ගිණුම් කරන කටයුතු සඳහා පදනම් කරගනු ලබන ඕනෑම නිශ්චිත ආර්ථික ඒකකයකට අපි කිව්වා ගිණුම් කරන ඒකකයක් කියලා. ඒකක කීයක් තියෙනවද? පහක් තිබ්බා නේද? ඒකකවල ප්‍රභේද පහක් තිබ්බා. මතකනේ? පුද්ගලයෙක් වෙනුවෙන් ගණන් හදන්න පුළුවන් පුද්ගල ගිණුම් කරන්නේ. ව්‍යාපාරයක් වෙනුවෙන් ගණන් හදන්න පුළුවන් ව්‍යාපාර ගිණුම් කරන්නේ. ඊට පස්සේ රාජ්‍ය ආයතනයක් වෙනුවෙන් ගණන් හදන්න පුළුවන් රාජ්‍ය ගිණුම් කරන්නේ. ඊට පස්සේ ඔය පොදු ආයතනයක් වෙනුවෙන් ඒ කියන්නේ ලාභ අරමුණු කරන උගත් ආයතනයක ගණන් හදන්න පුළුවන් අපි පොදු ගිණුම් කරන්නේ කියලා කතා කරලා. ඊට අමතරව සමස්ත රටක් නැත්නම් ජාතියක් වෙනුවෙන් ගණන් හදන්න පුළුවන් ජාතික ගිණුම් කරන්නේ කියලා කිව්වා. ඊට පස්සේ අපි කතා කළා මේ ඒකකයක ලක්ෂණ. ඊට පස්සේ අපි කතා කළා ගිණුම් කරණයේ සපයන්නේ මොන වගේ තොරතුරුද? ආර්ථික තොරතුරු කියලා. ඊට පස්සේ අපි කතා කළා ගිණුම් කරණය කියන්නේ ව්‍යාපාරික භාෂාවක්. ගිණුම් කරණය කියන්නේ සම්පත් පාලන මාධ්‍යයක්. ගිණුම් කරණය කියලා කියන්නේ විඤ්ඤාපන ප්‍රභවයක්. මේ වගේ අපි කතා කළා. ඊට පස්සේ එතනින් පස්සේ අපි කතා කළා ඇල්මැති පාර්ශවයන් සහ ඒගොල්ලෝ ඇල්මක් දක්වන්න හේතු. එතනින් අපේ පළවෙනි දවස් අවසන් වුණා නේද? හරි. ඊට පස්සේ අපි සාකච්ඡා කළේ අපේ දෙවෙනි දවස. දෙවෙනි දවසේදී අපි මුලින්ම කතා කළා මොකක්ද? අපි මුලින්ම කතා කළේ ගිණුම් කරණේ අපිට ඇල්මක් දක්වන පාර්ශවයන් ඉන්නවා කියලා කිව්වනේ. මෙන්න මේ ඇල්මක් දක්වන පාර්ශවයන් මුලින්ම ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් කියලා කිව්වා. මතකද? එක කට්ටියක් තමයි අභ්‍යන්තර පාර්ශවයන්, තව කට්ටියක් තමයි බාහිර පාර්ශවයන්. මේ අභ්‍යන්තර පාර්ශවයන් කිව්වේ කාටද? අභ්‍යන්තර පාර්ශවයන් කියලා කිව්වේ කාටද? කළමනාකරුවන්ට. ඒගොල්ලන්ට විතරයි. හැබැයි අපි ඉගෙන ගන්න ওই ව්‍යාපාර අධ්‍යයනය වගේ විෂයකදී අපි අයිතිකරෝ, කළමනාකරෝ, සේවකයෝ කියන තුන් දෙනාම අභ්‍යන්තර පාර්ශ්ව විදිහට තමයි සලකන්නේ. හැබැයි ගිණුම් කරණය කියන විෂයදී අපි සලකන්නේ කළමනාකරුවෝ විතරයි අභ්‍යන්තර පාර්ශ්ව. අනිත් ඔක්කොමල බාහිර. එහෙම තමයි සලකන්නේ. මම ඒකට හේතුවක්
ඊ සතියේ කිව්වනේ සමහර ඔය බැංකුවක වගේ උදාහරණයක් අරගෙන. හරි. ඊට පස්සේ අපි කතා කිරීමක් කළා බාහිර පාර්ශවයන් කවුද කියලා. බාහිර පාර්ශවයන් කියලා කිව්වේ කළමනාකරුවෝ නැතුව අනිකුත් ඔක්කොටම. අයිතිකරුවෝ ගත්තත්, සේවකයෝ ගත්තත්, ගනුදෙනුකරුවෝ ගත්තත්, සැපයුම්කරුවෝ ගත්තත් ඒ ඔක්කොම බාහිර පාර්ශව විදිහට තමයි කතා කළේ. ඊට පස්සේ මතකද අපි කතා කළා ගිණුම්කරණයත් ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. නැත්නම් ගිණුම්කරණයේ ප්‍රධාන ප්‍රභේද දෙකක් තියෙනවා කියලා කිව්වා. මතකද? මූල්‍ය ගිණුම්කරණයයි කළමනාකරණ ගිණුම්කරණය. අපි 12 වසර පුරාවටම ඉගෙන ගන්න මූල්‍ය ගිණුම්කරණය කියලා කතා කළා. මතකද මූල්‍ය ගිණුම්කරණය කියන්නේ මොකක්ද කියලා? ගිණුම්කරණ ඒකකයක අතීත ගනුදෙනු හා සිද්ධීන්ට අදාළ ආර්ථික තීරණ ගැනීම සුසු වන ආකාරයෙන් තොරතුරු සකස් කරලා ප්‍රධාන වශයෙන් බාහිර පාර්ශවයන්ට සැපීමට අපි කිව්වා මූල්‍ය ගිණුම්කරණය කියලා. ඊට පස්සේ අපි කතා කළා මූල්‍ය ගිණුම්කරණේ ක්‍රියාවලියක් තියෙනවා කියලා. ඊට පස්සේ අපි කතා කළා කළමනාකරණ ගිණුම්කරණය. කළමනාකරණ ගිණුම්කරණය කියලා කතා කළේ මොකද? ආයතනයක සියලුම කළමනාකරණ මට්ටම් වලට සැලසුම් කරන්න, තීරණ ගන්න, වගකීම් ඉටු කරන්න සුදුසු වන ආකාරයට මූල්‍ය හා මූල්‍ය නොවන තොරතුරු සැපීමට අපි කිව්වා කළමනාකරණ ගිණුම්කරණය කියලා. ඊට පස්සේ අපි මේ මූල්‍ය ගිණුම්කරණය කළමනාකරණ ගිණුම්කරණය අතර වෙනස්කමුත් කතා කළා. එතනින් අපේ දෙවෙනි දවස අවසන් වුණා. ඉතින් අද අපි තුන්වෙනි දවසේ විතර කතා කරන්නේ ගිණුම් කරන පරිසරය සහ මේ පාඩමේ අවසාන කොටස් කීපය. හරි. අපි මුලින්ම හෝම්වර්ක් ටික සාකච්ඡා කරලා ඉවර වෙලා අද කොටසට යමු. ඉතින් මේ ස්ලයිඩ් එකේ තියෙන අපි මෙච්චර දවසක් කතා කරපු දේවල් ටික ආයෙත් මම මේක කියන්නේ නැහැ. ඒක අපි කතා කළානේ. ඒකත් මතක් කිරීම කළා. හරි. අපි ප්‍රශ්න කීපයකට සාකච්ඡා කළා. හරි. අපි ගිණුම් කරන ප්‍රභේදات කතා කළා ගිය සතියේ කලින් දවසේ. භාවිතයට ගන්නා පාර්ශවයන් ගිණුම් කරන ක්‍රියාවලිය ගැන, මූල්‍ය ගිණුම්කරණය ගැන, කළමනාකරණ ගිණුම්කරණය ගැන අපි මේ ටික කතා කළා. අපි හෝම්වර්ක් පැත්තට ගිහිල්ලා ඉන්නේ. අද අපිට කතා කරන්න තියෙන ප්‍රශ්නාංක 17 ඉඳලා. ඔව් ප්‍රශ්නාංක 17 ඉඳලා අපි මේ ටික කළානේ 16 මේ ටික වෙනකන්. ඔව්. හරි අපි 17 නම් උත්තර ටික බලලා ඉවර වෙලා අද අපි කොටසට යන්න. ඔයගොල්ලෝ අඩුපාඩු තියෙනවා ලියා ගන්න. හරි බලන්න මුලින්ම තියෙනවා ප්‍රශ්නාංක 17 ගිණුම්කරණයේ ප්‍රභේද නම් කරන්න. ගිණුම්කරණයේ ප්‍රභේද කීයද? දෙකයි. මූල්‍ය ගිණුම්කරණය, කළමනාකරණ ගිණුම්කරණය. මූල්‍ය ගිණුම්කරණය, කළමනාකරණ ගිණුම්කරණය. මූල්‍ය ගිණුම්කරණය, කළමනාකරණ ගිණුම්කරණය. හරි නේද? මූල්‍ය ගිණුම්කරණය, කළමනාකරණ ගිණුම්කරණය. ප්‍රශ්නාංක 18 මූල්‍ය ගිණුම්කරණය යන කුමක්ද කියලා අහලා තියෙනවා. මූල්‍ය ගිණුම්කරණය කියලා කියන්නේ මොකක්ද? මූල්‍ය ගිණුම්කරණය කියලා කියන්නේ ගිණුම් කරන ඒකකයක අතීත ගනුදෙනු හා සිද්ධීන්ට අදාළ තොරතුරු ආර්ථික තීරණ ගැනීමට සුදුසු වන ආකාරයෙන් සකස් කර ප්‍රධාන වශයෙන් බාහිර පාර්ශවයන්ට සැපීම. දැන් ඉතින් මෙතන මම කියද්දි ලියන අය නැතුව ඇතින් ඕක බලාගෙන හරි ලියන්න ඇතිනේ. තව පාරක් කියන්නද? ගිණුම් කරන ඒකකයක අතීත ගනුදෙනු හා සිද්ධීන්ට අදාළ තොරතුරු ආර්ථික තීරණ ගැනීමට සුදුසු වන ආකාරයෙන් සකස් කර ප්‍රධාන වශයෙන් බාහිර පාර්ශවයන්ට සැපීම. අපි මූල්‍ය ගිණුම්කරණය කියලා කිව්වා. සැපීමේ ක්‍රියාවලිය කිව්වත් එකයි. හරි. ඒක ලියන්න නැතිනේ නේද? මූල්‍ය ගිණුම්කරන ක්‍රියාවලිය පිළිවෙලින් නම් කරන්න කියලා තියෙනවා. මෙතන මේ ක්‍රියාවලිය කියලා අහලා තියෙන්නේ අර ගනුදෙනු හඳුනා ගැනීම හා මැනීම, සටහන් කිරීම, වර්ග කිරීම, සාරාංශ කිරීම, විශ්ලේෂණය කිරීම කියන දේවල් ටික. ඒ කියන්නේ මෙන්න මේ ටික. මේ ටික ලිව්වා නම් හරි. හඳුනා ගැනීම හා මැනීම, සටහන් කිරීම, වර්ග කිරීම, සාරාංශ කිරීම, විශ්ලේෂණය කිරීම. ඒ හැර උත්තරයක් තියෙනවා නම් කියන්න. එතකොට මම ඊට බලලා ඔයාලට හරිද වැරදිද කියලා කියන්න. හඳුනා ගැනීම හා මැනීම, සටහන් කිරීම, වර්ග කිරීම, සාරාංශ කිරීම, විශ්ලේෂණය කිරීම. ඒ හැර ඔයා යෙදවුම් ක්‍රියාවලිය නිමවුම් කියලා ලියන්න යන්න එපා. ක්‍රියාවලිය කියලා හුවම මෙන්න මේ කැලල තමයි අහලා තියෙන්නේ. හරි නේද? හරි. ඊට පස්සේ ප්‍රශ්නාංක 20 අපෙන් අහලා තියෙනවා අඩුපාඩු හදාගන්න තියෙන්නේ. කළමනාකරණ ගිණුම්කරණය යන කුමක්ද කියලා. කළමනාකරණ ගිණුම්කරණය කියලා කියන්නේ මොකක්ද?
කළමනාකරන ගිණුම්කරණය කියලා කියන්නේ ආයතනයක සියලුම කළමනාකරන මට්ටම් වලට තීරණ ගැනීම, වගකීම් ඉටු කිරීම, සැලසුම් කිරීමට හැකිවන පරිදි මූල්‍ය හා මූල්‍ය නොවන තොරතුරු සැපයීම. හරිනේ. ආයතනයක සියලුම කළමනාකරන මට්ටම් වලට අවශ්‍ය වන පරිදි සැලසුම් කිරීම, පාලනය කිරීම, තීරණ ගැනීම, වගකීම් ඉටු කිරීමට හැකිවන පරිදි මූල්‍ය හා මූල්‍ය නොවන තොරතුරු සැපයීම. අපි කළමනාකරන ගිණුම්කරණය කියලා කිව්වා. කළමනාකරන ගිණුම්කරණය අපිට තියෙන්නේ 13 වසරේදී. අපි තාම ඒ කියන්නේ අපි දැන් අදින් අපිට මේ පාඩම අවසන් කරගන්න පුළුවන් වුණොත් අපි අනිත් දවසේ ඉඳන් කරන්නේ මූල්‍ය ගිණුම්කරණය. ඊට පස්සේ 12 වසර ඉවරුණාට පස්සෙම ඒ කියන්නේ අපිට අවුරුද්දම යනවා. සමහරට අවුරුද්දෙනුත් තා මාසයක් දෙකක් යන්නත් පුළුවන් මේ මූල්‍ය ගිණුම්කරණය ඉවර කරගන්න. මොකද මේක තමයි ගොඩාක් තියෙන්නේ ගණන් හදන්න. පේපර් එකකින් ගොඩක් එන්නේ මූල්‍ය ගිණුම්කරණයම තමයි. කළමනාකරන ගිණුම්කරණය ලේසි. ඉතින් බලමු ඉතින් අපි කොහොමද මේක හිමීට කරගෙන යන්නේ. කළමනාකරන ගිණුම ලේසි හැබැයි ටිකක් අමුතුයි. අමුතුයි කියලා කියන්නේ අපි දන්නේ නැහැනේ ගොඩක් දේවල් තියෙන වෙනස් දේවල්. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉගෙනගෙනම නැහැ, දන්නේම නැහැ. අලුතෙන්ම තමයි ඉගෙන ගන්න. ඒකට ටිකක් වෙනස්. මූල්‍ය ගිණුම්කරණේ තියෙන ගොඩක් දේවල් අර සාමාන්‍ය පෙළට කොමර්ස් කරපු අය වගේ දන්නවා. ටිකක් දන්නවා. තේරෙනවා. අරවල් ටිකක් වෙනස්. තීරණ ගන්නනේ උගන්වන්නේ. හරි. ඊට පස්සේ කළමනාකර ප්‍රශ්නාංක 21 කළමනාකරන ගිණුම්කරන ක්‍රියාවලිය පිළිවෙලින් නම් කරන්න. සැලසුම් කිරීම, අයවැය සැකසීම, පාලනය කිරීම. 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 අඩුපාඩු තියෙනවා ලියා ගන්න. ප්‍රශ්න තියෙනවා නම් අහන්නත් පුළුවන්. මූල්‍ය හරි. ප්‍රශ්නාංක 22. මේක නම් සමහර ලියන්න නැතුව ඇති. මූල්‍ය සිද්ධි 4ක් නම් කරන්න කියලා තියෙනවා. මූල්‍ය සිද්ධි. ආගේ හරි වෙනස් පිළිතුරු තියෙනවා නම් කියන්න. එතකොට මම ඒක හරිද වැරදිද කියලා කියන්නම්. ඔයගලන්ට මේ ඔයගොල්ලෝ ලියන උත්තර මට එවන්න පුළුවන්. මම ඒව බලලා දෙනවා. දැන් මම ඉච්චර ලොකුවට ඔයගලන්ට ඒක කිව්වේ නැත්තේ මේක ඇවිල්ලා දැන් මේ වගේ දැන් අපි මේ අද කතා කරන නැත්නම් මේ ටියුට් එකේ තියෙන ගොඩක් දේවල් ටියුට් එකේම තියෙනවා. ඒ හැර අපි ඊළඟ පාඩමේදී කතා කරන දේවල් සාමාන්‍යයෙන් ටියුට් එකේ නෑ. ඒ කියන්නේ ගණන් හදන්නනේ තියෙන්නේ. එතකොට ඒ වගේ දේවල් නම් අනිවාර්යෙන් මට එවන්න ඕනේ. මම බලනවා. මොකද ඔයගොල්ලන්ගේ අඩුපාඩු හදන්න තියෙනවා. අපි කොච්චර ස්ක්‍රීන් ෂෙයා කරලා කරත් වයිට් බෝඩ් එකක් පාවිච්චි කරලා කරත් අඩුපාඩු තියෙනවා. ඒක නිසා ඒවා අනිවාර්යෙන් බලලා දෙනවා. ඒක නිසා අනිවාර්යෙන් එවන්න ඕනේ. හරි. ප්‍රශ්නාංක 22 මූල්‍ය සිද්ධි 4ක් නම් කරන්න. මෙතන මේ මූල්‍ය සිද්ධි කියලා කියන්නේ මුදල්මය අගයක් සම්බන්ධ වෙලා තියෙන සිද්ධි. අපිට ලියන්න පුළුවන් ව්‍යාපාරයේ වාර්ෂික ලාභය රුපියල් ලක්ෂ 2යි. ව්‍යාපාරයේ වාර්ෂික ලාභය රුපියල් ලක්ෂ 2යි. ඊට පස්සේ ව්‍යාපාරයේ දුරකථන ගාස්තු රුපියල් 2000යි. ඊට පස්සේ තව ලිව්ව හැකි ව්‍යාපාරයේ සේවක වැටුප් රුපියල් 2,50,000යි. ඊට පස්සේ තව ඕනෙම රුපියල් අගයක් දාපු එකක් කියන්න. ව්‍යාපාරයේ පසුගිය වර්ෂයේ ලාභය රුපියල් ලක්ෂ 5කින් වර්ධනය වී ඇත. ඒ වගේ ඕනෙම දෙයක් ඕනෙම රුපියල් අගයක් දාලා ලියන්න. නැත්නම් භාණ්ඩ ගත්තා රුපියල් 10,000යි. බැංකු ණයක් ගත්තා රුපියල් ලක්ෂ 5යි. ඔය වගේ දේවලුත් හරි. ඕනෙම රුපියල් අගයක් දාලා තියෙන දෙයක්. හරිනේ. ඊට පස්සේ තියෙනවා එයා ගන්න මොනවා හරි රුපියල් අගයක් නැතිව වැරදි. ප්‍රශ්නාංක 23. මූල්‍ය නොවන සිද්ධි දෙකක්. ළමයි මේ මූල්‍ය නොවන සිද්ධි කියලා ඇහුවාම පුළුවන් තරම් වා ලියනකොට මුදල්මය නොවන සංඛ්‍යාත්මක අගයක් දාපු ඒවා ලියන්න. මුදල්මය නොවන සංඛ්‍යාවක් දාපු එකක්. මොකද දැන් අපිට මූල්‍ය නොවන සිද්ධි කිව්වහම ව්‍යාපාරයේ පියකරු පරිසරයක පිහිටා තිබීම කියන එකත් ගන්න පුළුවන්. නමුත් ඒ වගේ වටත් වඩා මේ මූල්‍ය නොවන සිද්ධි කිව්වහම අපි ගොඩක් බලන්නේ මුදල්මය අගයක් නැති සංඛ්‍යාත්මක අගයක් තියෙන එකක්. ඒ කියන්නේ ව්‍යාපාරයේ සේවක සංඛ්‍යාව 100යි. ඊට පස්සේ අපි ගත්තොත් ව්‍යාපාරයේ කළමනාකරුවන් 30 දෙනෙක් ඉන්නවා. 30 දෙනෙක් සිටි. අන්න ඒ වගේ දේවල්. නැත්තම් ව්‍යාපාරයේ ගත්ත හැකි ව්‍යාපාරයේ භූමි භාගයේ අක්කර 5යි. අන්න ඒ වගේ. ඒ කියන්නේ අර මුදල්මය නැති වෙනත් සංඛ්‍යාත්මක අගයකින් ප්‍රකාශ කරන තරමට හොඳයි මේක. මුදල්මය නැති වෙනත් සංඛ්‍යාත්මක අගයක්. සේවක සංඛ්‍යාව 100යි.
ව්‍යාපාරයේ අක්කර 5ක භූමි ප්‍රදේශයක විහිදී ඇත. ඒ වගේ කිව්වනම් හරි. හරි ඊට පස්සේ ඒක හරි නේද? ප්‍රශ්න අංක 24 තියෙනවා මූල්‍ය ගිණුම්කරණය හා කළමනාකරණ ගිණුම්කරණ අතර වෙනස්කම් දෙකක් ඉදිරිපත් කරන්න කියලා. මූල්‍ය ගිණුම්කරණය හා කළමනාකරණ ගිණුම්කරණ අතර වෙනස්කම් දෙකක්. ඔයාලට මුලින්ම පුළුවන් මේක දෙකකට බෙදා ගන්න. දෙකකට බෙදා ගන්න. දෙකකට බෙදාගෙන එක පැත්තක ලියනවා කළමනාකරණ ගිණුම්කරණය අනිත් පැත්ත ලියනවා මූල්‍ය ගිණුම්කරණය කියලා. හරි. එහෙම ලියලයි ලියන්නේ නිකම්ම ලියන්නේ නැහැ. මූල්‍ය හරි. මූල්‍ය ගිණුම්කරණය ගත්තොත් අතීතයේ කෙරෙහි අවධානය යොමු කරන්න. මූල්‍ය ගිණුම්කරණය සාමාන්‍ය බලන්න වෙච්ච දේවල්. ඒ කියන්නේ අතීතයේ කෙරෙහි අවධානය යොමු කරයි. කළමනාකරණ ගිණුම්කරණයදී අනාගතයේදී වෙන්න තියෙන දේවල් ගැන තමයි අවධානය යොමු කරන්නේ. එහෙනම් ඔයාලට ලියන්න පුළුවන් මූල්‍ය ගිණුම්කරණයේ පැත්තේ අතීතයේ කෙරෙහි අවධානය යොමු කරයි. කළමනාකරණ ගිණුම්කරණයේ පැත්තේ අනාගතයේ කෙරෙහි අවධානය යොමු කරයි කියලා. අතීතයේ කෙරෙහි අවධානය යොමු කරයි අනාගතයේ කෙරෙහි අවධානය යොමු කරයි. තව එකක් ගත්තොත් එහෙම ඔයාලට ලියන්න පුළුවන් මූල්‍ය ගිණුම්කරණයේදී අතීත තොරතුරු පමණක් යොදා ගනි. කළමනාකරණ ගිණුම්කරණයේදී අතීත අනාගත තොරතුරු යොදා ගන්න. අතීත තොරතුරුත් යොදා ගන්නවා කළමනාකරණයේදී අනාගත තොරතුරුත් යොදා ගන්නවා. ඊට පස්සේ තව ඕනනම් කිව්ව හැකි මූල්‍ය ගිණුම්කරණය බාහිර පාර්ශ්වයට ප්‍රධාන වශයෙන් ඉදිරිපත් කරනවා. කළමනාකරණ ගිණුම්කරණය කළමනාකරුවන්ට පමණක්. අන්න ඒ වගේ ලියන්න පුළුවන්. ඒක ඔක්කොම ටියුට් එකේ තියෙනවා. ඔයාලට ලියා ගන්න ඇතිනේ. බලලා. හැබැයි ළමයි මේවයින් 4 ගානේවත් මතක තියාගන්න ඕනේ. මේවා A level paper එකේම අහන අවස්ථා තියෙනවා. මම කියන්නේ මේක අනිවාර්යෙන් වෙනවා කියලා. සාමාන්‍යයෙන් ඉස්සර නම් මේක ආවා. දැන් වර්තමානයේකොට ඊට වඩා ප්‍රශ්න තියෙනවා. නමුත් මේවා අහන්නේ නැහැ කියලා නෑ. ගොඩක් ඔයාගේ මේ ටියුට් එකේ දාලා තියෙන ප්‍රශ්න මෙන්න මේ ප්‍රශ්න නැතුව මේ ටියුට් එකේම තියෙන ගොඩක් ප්‍රශ්න A level papers වල තිබ්බ ප්‍රශ්න. ඒක නිසා අනිවාර්යෙන් මේවා පාඩම් කරගන්න වෙන අඩුම තරමේ 4ක්. ඊට පස්සේ අහලා තියෙනවා ප්‍රශ්න අංක 25 කළමනාකරණ ගිණුම්කරණ පද්ධතියක ප්‍රධාන අරමුණු දෙකක්. අන්න ඒක නම් ලියන්න නැතුව ඇති. කළමනාකරණ ගිණුම්කරණ පද්ධතියක ප්‍රධාන අරමුණු දෙකක්. එකක් තමයි කළමනාකරුවන්ට තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම. කළමනාකරුවන්ට කළමනාකරණ තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම. ඒක ලියාගන්න. කළමනාකරුවන්ට කළමනාකරණ තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම. කළමනාකරුවන්ට කළමනාකරණ තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම. තව එකක් ලියන්න පුළුවන්. ව්‍යාපාරයක සීමිත සම්පත් මෙහෙවීම සඳහා තොරතුරු සැපයීම. හරි. ඔන්න ඔය විදිහට ලියන්න පුළුවන්. ව්‍යාපාරයක සීමිත සම්පත් මෙහෙයීම සඳහා තොරතුරු සැපයීම. කළමනාකරුවන්ට කළමනාකරණ තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම. මීට අමතරව තව ඉතින් කියන්න පුළුවන්. ওই දෙක හොඳයි. නැත්නම් අරමුණු සැලසුම් කිරීම සඳහා තොරතුරු සැපීම ඒවත් හරි. ওই දෙකක් ඇති. හරි නේද? ඊට පස්සේ ප්‍රශ්න අංක 26 තියෙනවා බලන්න. මූල්‍ය ගිණුම්කරණයේ ප්‍රධාන පරමාර්ථය ලියා දක්වන්න කියලා. මූල්‍ය ගිණුම්කරණයේ ප්‍රධාන පරමාර්ථය කියන්නේ ප්‍රධාන අරමුණ අහන්නේ. මොකක්ද? ඇල්මක් උනන්දුවක් දක්වන පාර්ශ්වයට නැත්නම් ඇල්මක් දක්වන පාර්ශ්වයට තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම. අපි ලියමු උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගැනීම සඳහා ආර්ථික තොරතුරු සැපීම.
උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගැනීම සඳහා ප්‍රයෝජනවත් කියලා දාලා ලියමු. තීරණ ගැනීම සඳහා ප්‍රයෝජනවත් ආර්ථික තොරතුරු සැපීම. ප්‍රයෝජනවත්. කවුරු හරි කෙනෙක් මේකට අර ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ ලියලා තිබ්බා. ඒත් හරිය ගිණුම් කරන උනන්දුවක් දක්වන පාර්ශ්වයට ගිණුම් කරන ඒකකයක් පිළිබඳ තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම කියලා කිව්වත් හරි. නැත්තම් උනන්දුවක් දක්වන පාර්ශ්වයට තීරණ ගැනීම සඳහා ප්‍රයෝජනවත් ආර්ථික තොරතුරු සැපීම කියලා කිව්වත් හරි. ඒක ඔක්කොම එකයි. ආර්ථික තොරතුරු සැපීම. ප්‍රශ්න තියෙනවා නම් කතා කරන්න පුළුවන් නැත්නම් මෙසේජ් එකක් හරි දාන්න පුළුවන්. හරිනේ. ඊට පස්සේ ප්‍රශ්න අංක 27 කළමනාකරන ගිණුම්කරණයේ ප්‍රධාන පරමාර්ථය ලියා දක්වන්න කියලා තියෙනවා. කළමනාකරන ගිණුම්කරණයේ ප්‍රධාන පරමාර්ථය වෙන්නේ මොකක්ද? කළමනාකරුවන්ට කළමනාකරන තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම කියන්නේ. ඒක තමයි ප්‍රධාන අරමුණ වෙන්නේ කළමනාකරන. කළමනාකරුවන්ට කළමනාකරන තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම. කළමනාකරුවන්ට කළමනාකරන තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම. නැත්තම් තව විදිහකට කියනවා නම් කළමනාකරුවන්ට සීමිත සම්පත් මෙහෙයීම සඳහා තොරතුරු සැපීම. ඔක්කොම එකයි. ඒ කියන්නේ මේ මම ලියලා තියෙන උඩ පරමාර්ථ දෙකක්. අන්නේ පරමාර්ථ දෙකෙන් ඕන එකක් දාලා කිව්ව හැකි. ඉන්න මම ලියන්නේ. කළමනාකරුවන්ට කළමනාකරන තීරණ. කළමනාකරන තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම. හරි නේද? අපි බලමු එහෙනම්. මම මේ ටික මකනවා මට මේ ස්ක්‍රීන් එකේ ලිව්වේ. හරි ඊට පස්සේ අපි බලමු ප්‍රශ්න අංක 28 මොකද්ද තියෙන්නේ කියලා. ප්‍රශ්න අංක 28 තියෙනවා පහත සඳහන් කරුණු වලට අදාළව කළමනාකරන ගිණුම්කරණය හා මූල්‍ය ගිණුම්කරණ අතර වෙනස දක්වන්න කියලා. බලන්න අපෙන් අහලා තියෙනවා කරුණ විදිහට තොරතුරු භාවිතා කරන්නේ කවුද කියලා. සාමාන්‍යයෙන් කවුද කළමනාකරන ගිණුම්කරණේ තොරතුරු භාවිතා කරන්නේ? කළමනාකරුවන් නැත්නම් අභ්‍යන්තර පාර්ශ්වයන්. ඔය එහෙම ලිව්වනම් හරි. කළමනාකරුවන් කියලා ලිව්වත් හරි, අභ්‍යන්තර පාර්ශ්වයන් කියලා ලිව්වත් හරි. මූල්‍ය ගිණුම්කරණ නම් බාහිර පාර්ශ්වයන්. ප්‍රධාන බාහිර පාර්ශ්වයන්. එහෙම ලිව්වනම් හරි. කළමනාකරන ගිණුම්කරණයේ පැත්තේ නම් අභ්‍යන්තර පාර්ශ්වයන් නැත්නම් කළමනාකරුවා. මූල්‍ය ගිණුම්කරණයේ පැත්තේ නම් ප්‍රධාන බාහිර පාර්ශ්ව නැත්නම් බාහිර පාර්ශ්වයන්. ඒකත් හරි. වාර්තා කිරීමේ වාර ගණන. කළමනාකරන ගිණුම්කරණ කළමනාකරන අවශ්‍යතාවයේ මත. කළමනාකරන අවශ්‍යතාවයේ මත. කියලා ලිව්වත් හරි. කවුරු හරි කෙනෙක් බැරි වෙලාවත් ලියලා තිබ්බොත් එහෙම දිනක් සතියක් මාසයක් කියලා ඒකටත් හරියක් දෙන්න කමක් නැහැ. ඊට පස්සේ මූල්‍ය ගිණුම්කරණය ගත්තොත් සීමිත හා නිශ්චිත වාර ගණන. කවුරු හරි කෙනෙක් බොහෝ විට වර්ෂයක කාලයක් සඳහා කියලා තිබ්බත් හරි දෙන්න ඒකත් හරි. يعني ඒකටත් හරි දෙනවා අපි. කළමනාකරන ගිණුම්කරණයේ පැත්තේ නම් වෙන්න ඕනේ මොකක්ද? කළමනාකරන අවශ්‍යතාවයේ මත විකල්ප පිළිතුරක් විදිහට දෙන්න පුළුවන් දිනක් සතියක් මාසයක්. මූල්‍ය ගිණුම්කරණයේ පැත්තේ නම් ඔයාගේ නිවැරදි පිළිතුරු විදිහට දෙන්න පුළුවන් සීමිත හා නිශ්චිත වාර ගණනක්. හැබැයි විකල්ප පිළිතුරක් විදිහට ලකුණු දෙන්න පුළුවන් හරි දෙන්න පුළුවන් වාර්ෂික කාලයක්. ඒ වගේ දෙනවා ළමයි කියන්නේ ඒවටත් දෙනවා ඉතින් සාමාන්‍ය. මේක මේ A level paper එකක ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නේ මේ ප්‍රශ්නේ කියන්නේ මේ වගේ ප්‍රශ්න ඕගොල්ලන්ගේ term papers වල නම් සෑහෙන්න තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඉතින් ඉස්කෝලේ පටන් අරගෙන term papers ලියන්න
අවස්ථාව හම්බුනොත් තමයි ඉතින් හම්බෙන්නේ. නැත්නම් ඉතින් ටර්ම් පේපර්ස් කෙරෙන්නෙත් නැහැ. දැන් මේ ටිකේ නම් ඉස්කෝලත් නැහැනේ කට්ටියගේ. ගෙවල් වලට එලා ඉන්නවා කට්ටිය. හොඳට. හරි. ඔයගොල්ලන්ගෙත් ඉතින් ප්‍රතිඵල නැහැනේ නේද තාම. හරි. ප්‍රශ්න අංක 29 බලමු අපි. පහත දැක්වෙන එක් එක් අවස්ථාවට වඩාත් අදාළ වන්නේ මූල්‍ය ගිණුම්කරණයද කළමනාකරන ගිණුම්කරණයද සඳහන් කරන්න කියලා තියෙනවා. මේක කරේ නැත්ද කරාද මන්ද? මට නම් මතක නැහැ මේක කරාද නැද්ද කියලා මම උන්නේ කරන්න. පහත දැක්වෙන එක් එක් අවස්ථාවට වඩාත් අදාළ වන්නේ මූල්‍ය ගිණුම්කරණයද කළමනාකරන ගිණුම්කරණයද යන සඳහන් කරන්න. මේක කරා නම් මට පොඩ්ඩක් මෙසේජ් එකක් දානවද? කරා වගේ මතකෙකුත් තියෙනවා. මේ මම වෙන පන්තියකට දන්නේ නැහැ කලේ. අංක 1 ආදායම් දෙපාර්තමේන්තුවට තොරතුරු සැපීම සඳහා ළමයි බලන්න මේකෙදි අපි මූල්‍ය ගිණුම්කරණය කියන එකෙන් තොරතුරු සපයන්නේ කාටද? මූල්‍ය ගිණුම්කරණයෙන් තොරතුරු සපයන්නේ බාහිරයෙන් තොරතුරු සපයන්නේ අභ්‍යන්තර දෙපාර්තමේන්තුව කියන්නේ අභ්‍යන්තරද බාහිරද? බාහිරනේ. එහෙනම් මූල්‍ය ගිණුම්කරණය. කරන වචන විතරක් ලියන්න මේක ඔක්කොම ලියන්න අමාරුයි. හරි. එතකොට ඔයා බලන්න ඕනේ මූලිකවම අභ්‍යන්තර පාර්ශවයක් නම් මේගොල්ලෝ කළමනාකරන ගිණුම් කරන තොරතුරු තමයි දෙන්නේ. බාහිර පාර්ශවයක් නම් මේගොල්ලෝ අභ්‍යන්තර කියන්නේ කළමනාකරුවෝ වෙන ගිණුම් කරනේදී අභ්‍යන්තර කියන්නේ කළමනාකරුවන්ට විතරයි. හරි. කර්මාන්ත ශාලාවේ ශ්‍රම ඵලදායීතාව දැක්වෙන වාර්තාවක්. ඒක බාහිරට දෙයිද? ඒ කියන්නේ හොඳටම වැඩ කරන කට්ටිය. ඒගොල්ලන් බාහිරට දෙයිද? ඒ කියන්නේ අපේ එක සේවකයෙක් ඉන්නවා එයා පැයකට පුළුවන් ඇඳුම් මේක කාමන් එකක් නම් එයාට පැයකට පුළුවන් සාමාන්‍යයෙන් ෂර්ට් ගත්තොත් එහෙම 10ක් මහන්න. ඒ කියන්නේ එයා හොඳ ඵලදායීතාවක් ඉන්න පැයකට 10ක් මහන්න. මොකද අනිත් අය සාමාන්‍යයෙන් පැයකට ෂර්ට් 6ක් වගේ තමයි මහන්නේ. ඒ කියන්නේ අරගේ ඵලදායීතාවය හොඳයි නේ. එයා පැයකට ෂර්ට් 10ක් මහනවා කියන්නේ. ඉතින් අපිට හදිසි ඕඩර් එකකට අර අරයව දාන්න පුළුවන්. ඒ වගේ ඒ කියන්නේ පැයකට වැඩ ගොඩක් කරන කට්ටියව හදිසි ඇනුම් වලට දාන්න පුළුවන්. ඒක නිසා මේ ඵලදායීතාවය වාර්තාව කියන එක වැදගත් වෙන්නේ කළමනාකරණයට. එතකොට කළමනාකරණ කරන්නේ. ඒ තොරතුරු සපයන්නේ. ඒවා අවශ්‍ය වෙන හදිසි ඕඩර් එකකට ටක් ගාලා ඉගලන්න දැම්මනේ කියනවා. සමාගමේ සංස්ථා ප්‍රකාශයේ අඩංගු කිරීම සඳහා එහි කාර්යඵල ඕන්නගේ ලාභය පිළිබඳ සංස්ථා ප්‍රකාශයක් කියලා කියන්නේ සමාගමක් කොටස් මිලදී ගන්න කියලා මහජනතාවට ප්‍රසිද්ධිය ආරාධනා කරන දැන්වීම. මේක පත්තරයක වෙන්නත් පුළුවන්. සංස්ථා ප්‍රකාශයක්. සංස්ථා ප්‍රකාශයක් කියන්නේ කොටස් මිලදී ගන්න කියලා මහජනතාවට ප්‍රසිද්ධිය ආරාධනා කරන. ප්‍රසිද්ධිය දෙනවා නම් මොකක්ද මේ? මූල්‍ය. මූල්‍ය. මූල්‍ය ගිණුම් කරනවා. ආයතනයකට ලැබුණු ඇණුමක් සඳහා පිරිවැස්ත මිතුර. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඕඩර් එකක් හම්බුනාම ඕඩර් එකට කීයක් යයිද කියලා කළමනාකරණය. හරි නේද? බලමු ඊළඟ ප්‍රශ්නේ මොකක්ද තියෙන්නේ කියලා. බලන්න. පහත එකිනෙක ප්‍රශ්නවලට වඩාත් නිවැරදි පිළිතුර තෝරා ඊට අදාළ අංකෙත් ඉතිරි මත ලියන්න කියලා තියෙනවා. කළමනාකරන ගිණුම් කරන සම්බන්ධයෙන් දී ඇති කුමන ප්‍රකාශය නැත්නම් ප්‍රකාශ නිවැරදි වේද කියලා අපෙන් අහලා තියෙනවා. ඒ තියෙනවා. ඒ ආයතන මේක ඇවිල්ලා ඒ ලෙවල් ප්‍රශ්නයක්. එක් ආයතනයක කළමනාකරන තොරතුරු පද්ධතියේ කොටසක්. හරි ඒක හරි. ඒ හරි. ඒක හරි. මේ රයන්නක් වැඩි නැතිද? කිරීමට හා පාලනයට යොදාගත් හරි. මතකනේ කළමනාකරන ගිණුම් කරන ක්‍රියාවලිය පියවර 3යි. සැලසුම් කිරීම, පාලනය කිරීම, අයවැය සැකසීම. හරිනේ. බලන්න ඊළඟට C තියෙනවා. එය බාහිර පාර්ශවයන්ට තීරණ ඒකෙත් ගැනීමට වෙනවා. ගැනීම. තුනම හරි. අංක 5. උත්තරය අංක 5. ප්‍රශ්න අංක 31. බලන්න. පහත දැක්වෙන තොරතුරු කාණ්ඩ අතරින් කළමනාකරන තොරතුරු පද්ධති මගින් ඒ කියන්නේ කළමනාකරන ගිණුම්කරණය මගින් ජනිත කරනු ලබන තොරතුරු පමණක් ඇතුළත් කාණ්ඩය. මොනවද බලමු. අයවැය ලේඛන නම් හදන්නේ කළමනාකරණයේ ද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙනවද? ගියාද? හදන කඩේක වෙන්න පුළුවන්. ඒ වගේ කෑම හදන කඩේ නම් ඔක්කොම හදන්නේ මූල්‍ය ගිණුම්කරණයේදී. මේක නිසා මේක වැරදි. සැසඳුම් ප්‍රකාශන හදන්නේ මූල්‍ය ගිණුම්කරණය. මේක ඔයා සාමාන්‍ය පෙළ මට්ටමේ හදලා තියෙන්නේ බැංකු සැසඳුම් කියන එක. හදලා තියෙන්නේ බැංකු සැසඳුම්. ඒවා තියෙන්නේ මූල්‍ය ගිණුම්කරණය. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්න මොකක් හරි ගාණක් තියෙනවා කියන්නේ ඒක මූල්‍ය ගිණුම්කරණය. ඔයා අයවැය ලේඛන දන්නේ නැහැ. දෛනික ද්‍රව්‍ය පරිභෝජන වාර්තා දන්නේ නැහැ. ඒවා හදන්නේ කළමනාකරණ ගිණුම්කරණය. හැබැයි සැසඳුම් කියන ඒවා ඔයාම හදලා ඇති. මේක මූල්‍ය ගිණුම්කරණ එක. ඒක නිසා එක වෙන්න බෑ. ප්‍රසිද්ධිත මූල්‍ය ප්‍රකාශන. ප්‍රසිද්ධිත කියන වචනේ අහලා තිබෙන්නේ නැති වුණත් මූල්‍ය ප්‍රකාශන හදලා තියෙනවා 11 වසරේ ඔයගොල්ලෝ. කොමර්ස් කරා නම්. ඒක නිසා දෙවෙනි එක වෙන්නත් බෑ. අනිත් ඒවා බලන්න ඕනෙත් නැහැ. දෙවෙනි එක වෙන්නත් බෑ. අයවැය ලේඛන නම් හරි. දෛනික ඵලදායීතා වාර්තාත් හරි. බැංකු සැසඳුම් ඒක දන්නවනේ ඔයගොල්ලෝ. ඒක නිසා 3 වෙන්නත් බෑ. අයවැය ලේඛන හරි. දෛනික පරිභෝජන වාර්තා හරි. ව්‍යාපෘතියකි. උත්තරය අංක 4. අනිත් එක බලමු ප්‍රසිද්ධිත මූල්‍ය ප්‍රකාශන. වැරදිනේ. උත්තරය අංක 4. හරි. ඊට පස්සේ 32. 32ක් නැද්ද? 32ක් නැහැ. ප්‍රශ්නයක් අහලා තිනවා සර් මේ 30 වෙනි එකට C එනවද කියලා.
30 වෙනි එකට 100 නැහැ නේ. ගොඩක් ඉනවා. ඒ බාහිර පාර්ශ්වන තීරණගෙන සහ තොරතුරු සම්පාදනය කරයි. බාහිර පාර්ශ්වන තොරතුරු දෙන්නේ නැහැ. 100 නැහැ තමයි. උත්තර වෙන්නේ AD. sorry. ඒක මගේ අතින් මෙච්ච මිස්ටේක් එකක්. බාහිර පාර්ශ්වන තොරතුරු දෙන්නේ නැහැ නේ කළමනාකරණේ. උත්තර වෙන්නේ අංක 4. හොඳයි නේ ළමයි. උත්තරේ අංක 4. හොඳයි. බාහිර පාර්ශ්වයට කළමනාකරණයෙන් තොරතුරු දෙන්නේ නැහැ. කළමනාකරණයෙන් තොරතුරු දෙන්නේ අභ්‍යන්තර පාර්ශ්වයට විතරයි. අවධානයෙන් ඉන්නවනේ. හොඳයි. ඉතින් ඕගොල්ලෝ මේ මොකක් හරි උගේ ගැටලුවක් තියෙනවා නම් කියන්න මැසේජ් එකක් දාන්න. අනිත් එක ඕගොල්ලෝ හදන උත්තර පුළුවන් තරම් එවන්න. නැතුව නිකන් හරි වැරදි කියලා මම කියන එකම ලියා ගන්න නැතුව 30ට උත්තරේ අංක 4 වෙන්නේ. හරි ඊළඟට අපි කතා කරන්නේ ඉනුම් කරන පරිසරය ගැන. අපි පොඩ්ඩක් ඒක පැහැදිලි කරගෙන එතෙන්ට එමු නේද? හරි. මම මේකේ වීඩියෝ එක අයින් කරන්න මේකෙත් එක්ක ටිකක් ස්ලෝ වෙනවා මේක. හරි. අපි අද කතා කරන්නේ මේ පාඩමේ තියෙන තවත් කොටසක්. ගිණුම් කරන පරිසරය. අපි ඔයගොල්ලෝ දන්නවා පරිසරය කියන්නේ නම් මොකක්ද කියලා. පරිසරය කියලා කියන්නේ මොකක්ද? අපි අවට තියෙන වටපිටාවනේ. එතකොට මේ ගිණුම් කරන පරිසරය කියලා කියන්නේ මොකක්ද? ගිණුම් කරන පරිසරය කියලා කියන්නේ ළමයි අපි ගිණුම් කරන කටයුතු කරනකොට ඒ ගිණුම් කරන කටයුතු වලට බලපෑම් කරන නැත්නම් බලපෑම් කරන්න පුළුවන් වටපිටාවට අපි කියනවා ගිණුම් කරන පරිසරය කියලා. ඒක තමයි මේ හැඳින්වීම කියලා දාලා තියෙන්නේ. හරි. ඒක තමයි මේ හැඳින්වීම කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා මේ කොටසේදී ගිණුම් කරන පරිසර සාධක මොනවද කියලා. අපි කතා කරන ගිණුම් කරන පරිසර සාධක තමයි එකක් ඇවිලා ආර්ථික හා දේශපාලන පරිසරය. මෙන්න මේක. ආර්ථික හා දේශපාලන පරිසරය. ඒ කියන්නේ අපි කතා කරනවා ගිණුම් කරන්නේ කොහොමද? මේ ආර්ථික හා දේශපාලනය කියන එක බලපාන්නේ කියලා. බලපානවද? අනිවාර්යයෙන්ම බලපානවා ළමයි. ගිණුම් කරන්නේට මේ ආර්ථික හා දේශපාලනය කියන එක අනිවාර්යෙන් බලපානවා. දැන් බලන්න ඔය සමහර වෙලාවට රටක රජය විසින් ගන්න තීරණ ඒ එක එක ව්‍යාපාරිකයන්ට බලපානවා. නැත්නම් රටක රජය විසින් ගන්න තීරණ ඒ රටේ ආර්ථිකයට බලපානවා. දැන් හිතන්න පිටරට ඉඳන් භාණ්ඩ ගෙනන එක නවත්තනවා කියන එක රටක ආර්ථිකයට බලපානවා. ඊට පස්සේ සමහර රටේ දේශපාලන පක්ෂ විසින් ගන්න සමහර තීරණ රටේ එක ප්‍රදේශයක් තව වෙන කෙනෙකුට වෙන රටකට බදු දෙනවා. ඒ වගේ දේවල්, ඒ කියන්නේ givisum නැති කරගන්නවා, වරාය දෙන්න හදනවා, ඒ වගේ දේවල්. ඉතින් ඒවත් ආර්ථික හා දේශපාලන කියන කොටට තමයි වැටෙන්නේ. ඊට පස්සේ ඒවයි අපි ගිණුම් කරන අදාළ වෙන පැත්තේ තියෙනවා. දැන් මොකද අපි හිතන්නකෝ ඕගොල්ලෝ මෙහෙම හිතමුකෝ. ඕගොල්ලන්ට ව්‍යාපාරයක් තිබ්බා. ඕගොල්ලන්ට තිබ්බේ ආනයන සම්බන්ධ වෙච්ච ව්‍යාපාරයක්. ඒ කියන්නේ අපි හිතමු ඕගොල්ලන්ට තියෙන ඉලෙක්ට්‍රික් ෂොප් එකක්. ඕගොල්ලෝ කෙලින්ම ජපානය වගේ රටවලින් නැත්නම් චීනය වගේ රටවලින් ඉලෙක්ට්‍රික් උපකරණ ආනයනය කරලා ලංකාවේ විකුණනවා. එතකොට හිතන්න ඕගොල්ලන්ගේ ව්‍යාපාරයට රජයේ තීරණය කළොත් එහෙම මේ විදුලි උපකරණ ගෙන්නන එක සීමා කරන්න ඕනේ නැත්නම් විදුලි උපකරණ ගෙන්න එක නවත්තනවම කියලා. ආයේ ගෙන්නන්නේ නැහැ. එහෙම තීරණය කළොත් ඔයාගේ ව්‍යාපාරයට මොකද වෙන්නේ? වාගේ ඒ ව්‍යාපාරයක් නෙමෙයි නම් ඔයාට එච්චර එක හිතෙන්නේ නැහැ. නමුත් ඔයා කරන්නේ විදුලි උපකරණ අලෙවි කරන ව්‍යාපාරයක් නම් අනිවාර්යෙන් ඔයාගේ ව්‍යාපාරයෙන් මොකද වෙන්නේ? ඔයාට ආයේ විදුලි උපකරණ නැහැ. එක්ක ඔයාගේ තියෙන ඒවා වැඩි මිලකට විකුණන්න වෙන්නේ. නැත්නම් ඔයාට ගෙන්නන්න වෙන්නේ වැඩි මිලකට. ගෙන්නුවොත් වැඩි මිලකට ඔයාට විකුණන්න වෙන්නේ වැඩි මිලකට. ඉතින් හිතලා බලන්නකෝ එහෙම වුණොත් මොකද වෙන්නේ කියලා. එතකොට මිනිස්සු දැන් වෙනදටත් විදුලි උපකරණ කියන එක මිනිස්සු පොරකකා ගත්ත දෙයක් නෙමෙයිනේ. සමහරට ඒක ගෙවන්න දෙන නිසා ගන්නවා. ඒ වගේ දේවල් නිසානේ ගොඩක් වෙලාවට ඕක ගන්නෙ. නැත්නම් ගෙදරකට අත්‍යවශ්‍යම නම් ගන්නවා. ඒ හැර මිනිස්සු ඕක ගන්නෙ නැහැ. තමන් ගාව තියෙන පරණ ඉලෙක්ට්‍රික් භාණ්ඩම හද පාවිච්චි කරනවා මිසක් අලුතෙන් ගන්න පෙළඹෙනවා අඩු වෙනවා. ඉතින් බලන්න මේ රටක දේශපාලන නැත්නම් ආර්ථිකය කරපු දෙයක් නිසා ඒක ව්‍යාපාරට බලපෑවා. එතකොට මේ ව්‍යාපාර වල ආදායම අඩු වෙනවා. ආදායම අඩු වෙලා ලාභය අඩු වෙනවා. සමහරට මේ ව්‍යාපාර වැහිලා යනවා. ඉතින් බලන්න ගිණුම් කරන්නට බලපෑවා ඒක. ඒ වගේ. ඊට පස්සේ අපි කතා කරන තවත් ව්‍යාපාර පරිසර සාධකයක් තමයි ගිණුම් කරන පරිසර සාධකයක් තමයි වෘත්තීය හා ශිල්පීය හා වෘත්තීය පරිසරය. ඒ කියන්නේ මේ ගිණුම් කරන ව්‍යාපාරයක මේ ව්‍යාපාරයේ තියෙන දත්ත මනින විදිය, දත්ත මැනීම කරන විදිය අපි ශිල්පීය හා වෘත්තීය පරිසරය විදිහට කතා කරනවා. මේක කිරුම් මිනුම් සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන්. නැත්තම් මේක සමහරට අපි අනුගමනය කරන ප්‍රතිපත්තියක් සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට
ඔයගොල්ලෝ දන්නවා සමහර ව්‍යාපාර ඔයගොල්ලෝ අහලම තියෙනවා අවුරුදු ඒගොල්ලෝ කියනවා අපි අවුරුදු 70ක් තිස්සේ මේ බිස්නස් එක කරන් ඉන්නේ. අපි අවුරුදු 60ක් තිස්සේ මේ බිස්නස් එක කරන් ඉන්නේ වගේ කට්ටිය කියනවා. එතකොට දැන් හිතලා බලන්න අවුරුදු 50කට නෑ අපි හිතමු අවුරුදු 20කට කලින්. අවුරුදු 20කට කලින් අපි හිතමු ව්‍යාපාරයක් ඕනේ. ඕගොල්ලන් ගෙදර හිතන්න. ඕගොල්ලන්ගේ ගෙදර තියෙන ඉඩම අම්මලගෙන් අහලා බලන්න කීයටද ගත්තේ කියලා. අවුරුදු ඒ කියන්නේ අවුරුදු අනිවාර්යෙන් අවුරුදු 15කට 20කට කලින් ඕක ගන්න නැත්තේ. බලන්න කීයකටද ගත්තේ කියලා. ඒගොල්ලෝ කියලා සමහරට 50000කට ගත්තා. ලක්ෂයකට ගත්තා. ඒ කියන්නේ අවුරුදු 20කට විතර කලින් නම් ඒ වගේ ගානක තමයි ගන්න නැත්තේ. හැබැයි අද සමහර විට ඔයගොල්ලෝ ඉන්න ඉඩම ලක්ෂ 50ක් 100ක් ඒ වගේ වටිනවා ඇති. ඉන්න තැන. ඒ කියන්නේ ඉන්න ඉඩම. ඒකට හිතලා බලන්න මේක කොහොමද වාර්තා කරන්නේ? අපි ගත්තේ නම් 50000ට. හැබැයි අද වටිනවා ලක්ෂ 50ක් විතර. අන්න ඒව වාර්තා කරන්නේ කොහොමද කියලා කතා කරනවා මේ ශිල්පීය හා වෘත්තීය පරිසරය. ඒතර හිතන්න වාහන ඕගොල්ලන්ගේ ගෙදර තියෙනවා නම් වාහනයක්. ඒ වාහනේ ඔයගොල්ලෝ අවුරුදු 5කට විතර කලින් ගත්තා රුපියල් ලක්ෂ 30කට විතර. හැබැයි ඒ වාහනේම අද ඒ කියන්නේ 2015 විතර ගත්තේ ඔයගොල්ලෝ. දැන් 2021 වෙලා අවුරුදු 6කට පස්සේ ඒ වාහනේ වටිනවා ලක්ෂ 80ක් විතර. හිතන්න ඕගොල්ලෝ අවුරුදු 6ක් පැදලා පාවිච්චි කරලා දැන් ඒක තව ලක්ෂ 80ක් අදට වටිනවා. ඒ පාවිච්චි කරපු. එතකොට අන්න ඒක වාර්තා කරන්න දාලා වෙන්නේ ශිල්පීය හා වෘත්තීය පරිසරය. අන්න ඒ වගේ. ඒ කියන්නේ ඔය වත්තම් ව්‍යාපාරයේ තියෙන සම්පත් වාර්තා කරන්න බොහෝ විට අදාළ වෙන්නේ ශිල්පීය හා වෘත්තීය කියන පරිසරයේ තියෙන දත්ත. මොකද ඒ වෙයිදී කියනවා ඔයා පාවිච්චි කරන්න ඕනේ මොන වගේ දේවල්ද යොදා ගන්න ඕනේ ක්‍රම මොනවද අනුගමනය කරන විදි මොනවද මේ දේවල් තමයි කතා කරන්නේ. හැබැයි ඉතින් අපි ගොඩාක් ලොකුවට කතා කරන්නේ නැහැ මේක. මොකද ගිණුම් කරනේදී අපි ගිණුම් කරන විෂය පොඩ්ඩක් මේ උඩින් මෙහෙමයි කියලා කියා දෙනවා මිසක් අපි ශිල්පීය හා වෘත්තීය පරිසරයේ ගොඩාක් අභ්‍යන්තරයට ගිහලා කතා කරන්නේ නැහැ. නමුත් අපිට මේක 13 වසරේ පාඩමකින් කියා දෙන්න තියෙනවා. ගිණුම් කරන ප්‍රමිත කියලා. ඒකේ තියෙනවා ඉතින් ගොඩාක් දේවල්. ගොඩාක් පාඩම් කරන්න තමයි තියෙන්නේ. 13 දී එක හම්බෙන්නේ. ඊට පස්සේ නෛතික පරිසරය. නෛතික පරිසරයෙන් කියන්නේ මොකක්ද? නෛතික පරිසරයෙන් කියන්නේ මේ ගිණුම් කරනට අදාළ වෙන නීති රීති. එතකොට මේ ගිණුම් කරන නීති රීතිත් අදාළ වෙනවද? අනිවාර්යෙන්. ඔයගොල්ලෝ දන්නවද ළමයි සමහර ව්‍යාපාර තියෙන ඒගොල්ලන් ගිණුම් වාර්තා හදලා අවුරුද්දක් ගාන ඉදිරිපත් කළේ නැත්තම් ඒ ගිණුම් වාර්තා සම්බන්ධව වගකීමට බැඳින කළමනාකරුවෝ ඉන්නවනේ. අන්න ඒගොල්ලන්ට අවුරුදු 2ක වගේ සිරදඬුවම් දෙනවා වගේම මුදල් sorry ශරීර අපද මුදල් අපද වන්ද රුපියල් 50000 බැගින් මුදල් ලැබ මත නිදහස් කිරීම කරනවා. එතකොට ඒ කියන්නේ කළමනාකරුවෝ ව්‍යාපාරයේ ප්‍රධාන අයිතිකරුවෝ නෙමෙයි ගණන් හදන වගකීම තියෙන කට්ටියට සිරදඬුවම් පවා හම්බ වෙනවා. ඒතර හිතලා බලන්නකෝ නීති රීති කොච්චර තදද කියලා. හැබැයි මෙහෙම දෙයක් වෙන ඕගොල්ලන්ගේ ගෙවල් ගාව පොඩියට කවුරු කෙනෙක් කුටි කඩයක් දාගෙන ව්‍යාපාරයක් කරගෙන යනවා නම් එයාවල්ලා යන්නේ ගණන් හදන්නේ නැහැ කියලා. එයා නෙමෙයි මං කියන්නේ. මම කියන අර කම්පැනිස් කියලා කියන්නේ අපි ප්‍රයිවට් ලිමිටඩ් නැත්නම් නිකන් කියන්නේ PLC public limited company ඒ කියන්නේ ඩයලොග් ආයතනය රංජන් ලංකා සම්පත් බැංකුව මේ වගේ කට්ටිය ඒ වගේ කට්ටිය අනිවාර්යෙන් ගිණුම් වාර්තා හදන්නත් ඕනේ ඒවා ඉල්ලන කට්ටියට දෙන්නත් ඕනේ ඉල්ලන කට්ටිය කියලා කියන්නේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුව වගේ කට්ටිය ඒගොල්ලන්ට දෙන්න ඕනේ දුන්න නැත්නම් තමයි ප්‍රශ්න තියෙන්නේ. ඉතින් නීති රීති කියන එක බලපානවා. මොකද ඒ වගේ ව්‍යාපාරවල ගණන් හදන්න නීති රීතිත් තියෙනවා. ගණන් හදද්දී අනුගමනය කරන්න ඕන දේවල්. අපි ඒව කතා කරමු ඉස්සරහදී. ගොඩාක් කල් යන්න තියෙන ඒවා කතා කරන්න. ඊට පස්සේ සමාජ හා සංස්කෘතිය. ඒකත් බලපානවද ගිණුම් කරන්න? ඔව්. ඒක කොහොමද බලපාන්නේ? දැන් මේ සමාජ හා සංස්කෘතිය කියන එක බලපාන්නේ කොහොමද දන්නවද? දැන් හිතන්නකෝ දැන් හිතන්න මෙහෙම මොකද්ද? අපි හිතමු දැන් ඔන්න තිබ්බා ඔන්න හිතන්නකෝ අවුරුදු 3කට 4කට කලින් ගාමන්ට් එකක් කරා ඔයා කියලා. ඔයාට තිබ්බා ඔයගලන් ගෙදර අපි හිතමු 20 දෙනෙක් විතර දාලා පොඩි ගාමන්ට් එකක්. ඒ කියන්නේ 20 දෙනෙක් විතර හොයාගෙන මැෂින් 20ක් විතර දාලා පොඩියට ගාමන්ට් එකක් කරගෙන ආව ඔයා. පොඩියට ටී-ෂර්ට් වගේ මහලා ඒ පැත්තේ තියෙන ඔය ෂොප් වලට දැම්මා. ෂොප් වලට දාලා පොඩි සේල්ස් එකක් හදාගෙන වැඩ ටික කරගෙන ආවා. දැන් ඔන්න අවුරුදු 2ක් විතර කරා. එකපාරටම ඔන්න 2020 දී කොවිඩ් එනවා. කොවිඩ් ඇවිල්ලා ආවට මිනිස්සු ඇඳුම් ගන්න යනවද? මොකද මිනිස්සු ඇඳුම් ගන්න නැහැ. හැබැයි ඉතින් අර අවුරුද්දකට වගේ ගන්න ගියානේ. අවුරුදු පුකුරක් එහෙම ඇති වුණා. ඉතින් ඒ අවුරුද්දට වගේ ඒ 2020 එහෙම ගන්න උන්නේ නැහනේ. 2020 ඇඳුම් නීතිය වරුනේ මැයි මාසෙ විතර. ඔව්. ඒ වගේ කාලෙකනේ. දැන් බස්නාහිර පළාතේනේ අපි ඔක්කොමලා ඉන්නේ. සාමාන්‍ය එතකොට මැයි මාසේ වගේ තමයි එතකොට ඇඳුම් නීතිය අවසන් කළේ. එතකොට අවුරුත් ඇඳුම් ගන්න කියන. එතකොට හිතන්න ඔයාගේ ව්‍යාපාරයේ ඇඟලුම් කර්මාන්ත ශාලාවක් වුණා නම්
ඒ කාලේ ඔයා මොකද කරන්නේ? ඒ කාලේ ඇඳුම් නැහුවට වැඩක් නැහැ. ඔයා මොකද කරන්නේ? ඔයා ඇඳුම් අහලා වැඩක් නැහැ කියලා දන්න නිසා ඔයා මොනවද මහන්නේ? මාස්ක් මහන්න ඇති. එතකොට බලන්න. ඔයා ඇඳුම් අහලා වැඩක් නැහැ. නමුත් මේ බලන්න සමාජයේ ඇති වුණා වසංගතයක්. ගෝලීය වසංගතයක්. ඒකෙදි මිනිස්සුන්ට ඕනුනේ ඇඳුම් නෙමෙයි මාස්ක් එකක්. අන්න ඒ මාස්ක් මහන්න පටන් ගත්තා. බලන්න. සමාජයේ වෙච්ච වෙනස් වීමක් ඔයා යොදාගෙන ඔයාගේ ව්‍යාපාරේ ලාභදායක බවට පත් කරගන්න. මොකද මිනිස්සු ඇඳුම් ගන්න දෙන්නේ නැහැ ඒ වෙලාවේ. ඒ වෙලාවේ මාස්ක් තමයි හොයන්නේ. රටේම හිඟයක් ඇති වෙන්න පටන්. ඉතින් ඒව වැඩිපුර අවශ්‍ය වෙන්න පටන් ගත්තා. ඉතින් මාස්ක් හදන්න පෙළඹුණා. ඉතින් ඔය බලන්න සමාජ හා සංස්කෘතිය කියන එක ගිනුම් කරන්න බලපාපු අවස්ථාවක්. ඉතින් ඕක කාලෙන් කාලට බලපානවා. මොකද අපේ රට කියලා කියන්නේ සංස්කෘතීන් කිහිපයක් ඉන්න නිකන් අර මික්ස් වෙච්ච වගේ එකක්නේ. දැන් අපි ගත්තොත් දැන් බෞද්ධ අය ඉන්නවා. ඊට පස්සේ කතෝලික අය ඉන්නවා. මම ඒ දෙගොල්ලෝ විතරක් අරගන්නම්කෝ. ඉතින් මේ බෞද්ධ අය කතෝලික අය ගත්තොත් ඒගොල්ලන්ගේ එක එක සංස්කෘතික උත්සව ඇති වෙනවනේ කාලෙන් කාලට. දැන් නත්තල තියෙනවා, වෙසක් එක තියෙනවා, අපි පොසොන් එකක් සමරනවා. ඉතින් ඊට පස්සේ අලුත් අවුරුද්ද සමරනවා සිංහල හා හින්දු කියලා. ඉතින් මෙහෙම ගත්තොත් අපේ තියෙන්නේ ගොඩක් සැමරුම් තියෙනවනේ. ඉතින් බලන්න මේ අවුරුදු කාලෙට ව්‍යාපාරිකයෝ අවුරුද්දට සූදානම්ම ඒකට ඕනේ කරන එක එක රසකැවිලි ಜಾති වෙන්න පුළුවන්, එක එක ඇඳුම් පැළඳුම් වෙන්න පුළුවන්, සැරසිලි ಜಾති වෙන්න පුළුවන්. ඒව තමන්ගේ ව්‍යාපාරයට ගේනවා. ගෙනල්ලා ඒ වල විකිරීම තුලින් ලාභ ලැබීමක් කරනවා. ඊට පස්සේ සමහර කාලවලට ඔය නත්තල් කාලයට වගේ හැමෝම මේගොල්ලන්ගේ එක්කෝ ව්‍යාපාරයේ තීම් එක විදිහට එක්කෝ ඔය නත්තල් ගස්, නත්තල් සීයල වගේ දේවල් සැරසිලි කරලා සහ ඒවට අදාළව ඒ බාණ්ඩ අලෙවි කරනවා නම් ඒවත් ව්‍යාපාරයට අරගෙන ඇවිල්ලා ඒගොල්ලෝ ඒවාල විකිරීම තුලින් ලාභ ලබනවා. ඊට පස්සේ වෙසක් කාලෙට වෙසක් කූඩු වෙන්න පුළුවන්, වෙසක් සරසලි වෙන්න පුළුවන්. ඒ දේවල් අල විකිරීමෙන් ලාභ ලබනවා. බලන්න මේ සමාජ හා සංස්කෘතික වෙනස් වීම ව්‍යාපාරිකයෝ මේ තමන්ගේ වාසීට හදාගත්ත අවස්ථා. ඊට පස්සේ හිතන්න ඔය ලෝක කුසලානයක් එනවා කියලා. ලෝක කුසලානයක් ලංකාවේ කරනවා නම් අනිවාර්යෙන් මොකද වෙන්නේ? ලංකාවේ ටී-ෂර්ට් පවා ගහනවා. ටී-ෂර්ට් මග් ප්‍රින්ට් කරනවා. ඉතින් සෑහෙන දේවල් කරනවා. ඒ කියන්නේ ලංකාව මේකට සරසෙනවා. ඉතින් වැඩි ඕනේ ළමෙක් පන්තියට යනකොට ටී-ෂර්ට් එක අඳන් එන්නේ වර්ල්ඩ් කප් එකට ගහලා තියෙනවා. ඉතින් ඒ වගේ. ඉතින් ඒකත් සමාජ හා සංස්කෘතික පරිසරය වෙච්ච වෙනස් වීම ඔන්න ව්‍යාපාරිකයෝ ළඟා කරගත්තා. ඒව අලෙවි කිරීම තුලින් ඔන්න ගිණුම් කරේ ලාභ උපයන්න පටන් ගන්නවා. ඉතින් ඒකත් මේ සමාජ හා සංස්කෘතික පරිසරයට අයිති. ඊට පස්සේ තාක්ෂණය කොහොමද ව්‍යාපාරයට බලපාන්නේ? තාක්ෂණය කියන එක නම් අනිවාර්යෙන් බලපානවනේ ළමයි. දැන් හිතලා බලන්න ගිණුම් කරන්නේදී අපි මේ ගිණුම් හදන්න පාවිච්චි කරන ප්‍රධාන මෘදුකාංගම තියෙනවා කීපයක්. තියෙනවා ACC pack, QuickBooks, Sage, Oracle මේ වගේ ගොඩාක් ගිණුම් කරන මෘදුකාංග තියෙනවා. ඒ කියන්නේ මම සරලවම කියනවා නම් ඔයා account ඉගෙන ගත්තට වැඩක් නෑ වට IT බැරි නම්. ඒ කියන්නේ ඔයා කොච්චර ගණන් හදන්න ඉගෙන ගත්තට වැඩක් නෑ. ඔයා අනාගතේ ඔයා වෙළඳපොළට යන්නේ, රැකියාව වෙළඳපොළට යන්නේ මේවා අතින් ලියන්න නෙමෙයි ගණන් අතින් හදන්න නෙමෙයි ඔයා යන්නේ. ඔයා යන්නේ පරිගණක පද්ධති වල ගණන් හදන්න. එතකොට ඔයා අනිවාර්යෙන්ම වගේ IT දැනුම තියෙන්න වෙනවා. ඒ කියන්නේ තාක්ෂණය කියන එකත් ගිණුම් කරන්න බලපානවා. අද වෙනකොට බලන්න අපි මුදල් ගෙවන්නේ කාඩ් පතේ. ඊට පස්සේ අද වෙනකොට වැඩි වුණේ 3 wheel එක ගියත් අපි කොහේ හරි 3 wheel එක නම් 3 wheel එක නෑනේ. අපි සාමාන්‍යයෙන් කැබ් සර්විස් එක ගියත් අපිට පුළුවන් QR කෝඩ් එක ස්කෑන් කරලා මුදල් ගෙවීම කරන්න. ඉතින් ඒ වගේ ගත්තොත් තාක්ෂණය තමයි මේ යොදාගෙන තියෙන්නේ. අද වෙනකොට හැමෝම ප්ලාස්ටික් කාඩ් පත්, ඒ කියන්නේ ඩෙබිට් කාඩ්, ක්‍රෙඩිට් කාඩ් යූස් කරනවා. ඊට පස්සේ ඒ වයින් ඒගොල්ලන්ගේ එදිනෙදා මුදල් කටයුතු කරනවා. මොකද මුදල් සංසරණය වෙනවා කියලා කියන්නේ ඒකත් ලොකු අවදානමක් නේ. වාගේ සල්ලි ටික මං ගාවට එනවා. ඒකට මේ සල්ලිත් එක්ක අපි සල්ලි සැනිටයිස් කරන්න බෑනේ හැමදෙස්සෙම. ඒක නිසා එතනත් අවදානමක් තියෙනවා. ඉතින් ගොඩක් අය ප්ලාස්ටික් කාඩ් පත් වලට යොමු වෙලා තියෙනවා. ඊට පස්සේ තමන්ගේ කඩවලට පොයින්ට් ඔෆ් සේල් මැෂින් අර කාඩ් එක දාලා අඳින මැෂින් එක ඒව ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒවත් බලන්න තාක්ෂණය යොදාගෙන තියෙනවා ව්‍යාපාර තමන්ගේ ව්‍යාපාර කටයුතු. එතකොට ඒව කොහොමද ගිණුම් කරන දාලා වෙන්නේ? ඉතින් හිතලා බලන්නකෝ. දැන් කවුරු හරි කඩේක මුදලාලි කෙනෙක් තමන්ගේ කඩේට අර වගේ මැෂින් එකක් ගෙනාවා නම් අපි ගිහිල්ලා ඒ කඩෙන් භාණ්ඩ අරගෙන අපි කාඩ් එක දුන්නට පස්සේ එයා කාඩ් එකෙන් මුදල් එයාට අය කරගන්නවා. එයාට අය කරගෙන එයා මොකද කරන්නේ? දවස අන්තිමේදී ඒක එයාගේ පොත්වල ලියන්න ඕනේ. ලියනකොට මොකද්ද කරන්නේ? එයාට සිද්ධ වෙනවා මේ මැෂින් එකෙන් පොඩි සමරයක් ගන්න, සාරාංශයක් ගන්න ඕනේ. අද බිල් කීයක් හැදුවද? ඒකේ ටෝටල් එක කීයද? ඒක තමයි යාගේ අත්පිට විකුණුම් වෙන්නේ. එයාගේ අද දිනේ දාලා ලියනවා අත්පිට විකුණුම් රුපියල් 50000යි. අත්පිට විකුණුම් රුපියල් 30000යි. එහෙම බලන්න පුළුවන්. ඉතින් බස් එකේ කොන්දොස්තරත් ඕක කරන්න පුළුවන්. ළඟ බස් එකේ කොන්දොස්තර ගාවත් ඒ වගේ මැෂින් එකක් තියෙන. එයාට බලන්න පුළුවන් ටිකට් කෑලි කීයක් ඇඩුවද?
ඒකේ ඔක්කොගේ මුළු වටිනාකම කීයද කියලා බලන්න පුළුවන්. ඒක තමයි යාගේ දවසේ ආදායම වෙන්නේ. ඉතින් එහෙමයි ගන්න නැත්නම් හිතන්නකෝ. අර මැෂින් එක නැති කට්ටිය දවස ගානේ හම්බෙච්ච ටික ගණන් කරන්න වෙනවා. ඉතින් එතකොට හොරකම් වුණත් වෙන්න පුළුවන් නේද? අයිතිකාර කෙනා නැතුව වෙන කෙනෙක් නම් කොන්දුස්සර වැඩේට වගේ ඉන්නේ. එයා සමහරට මුදලක් එයාගේ සාක්කුවට හොරෙන් දාගන්න පුළුවන් නේද? හැබැයි අපි බස් එකේ යනකොට අපි ටිකට් එක අනිවාර්යෙන් ඉල්ල ගන්නවනේ. එතකොට එයාට අනිවාර්යෙන් අර මැෂින් එකෙන් ටිකට් එක ඉරන්න වෙනවනේ. කඩන්න වෙනවනේ. එතකොට අනිවාර්යෙන් ඒක වාර්තා වෙනවා. එතකොට බොරු කරන්න බෑ. අනිවාර්යෙන් කොන්දුස්සර සිද්ධ වෙනවා. එදා දවසේ කලෙක්ෂන් එක විදියට අර සල්ලි ටික ඔක්කොම වාර දීමක් කරන්න. ඉතින් තාක්ෂණය කියන එක ගිණුම්කට බලපාන මං පොඩිම අවස්ථාවක් කිව්වා. ඉතින් ඕක මහා පරිමාණයෙන් කතා කරන්නත් පුළුවන්. හරි. ඉතින් මම මේ පරිසර ටික හැඳින්වීම තමයි මේ පොඩ කළේ. ඊට පස්සේ වෙනස් වීමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ හැම පරිසර සාධකයකම එක එක වෙනස් වීම වෙනවා. මම ඒකත් පොඩියට මතක් කරන්නම්කෝ. මේ ආර්ථික හා දේශපාලන පරිසරයේ සිදුවන වෙනස් වීමක් ගත්තොත් එහෙම පොලී අනුපාත අඩු වැඩි කරනවා. ඔයාලට මතක ඇති දැනට මාස කීපයකට කලින්. ඒ කියන්නේ මාස මං හිතන්නේ කලින් පාර කොවිඩ් එක ඉවර වුණාට පස්සේ ඒ කියන්නේ කලින් පාර කොවිඩ් එක කියලා කියන්නේ අර එකපාරට රට ඇරලා සාමාන්‍ය විදියට මිනිස්සු එහා මෙහා ගියා. ඕගොල්ලෝ නම් ගියේ නෑනේ. පාසල් වගේ ඇරලා තිබ්බ අවස්ථාවේ අන්න ඒ කාලේ ඕගලන්ට මතකද දන්නේ නෑ රජයේ තීරණයක් ගත්තා පොලී අනුපාත අඩු කරන්න ඕනේ කියලා. සමහර අයට මතක ඇති මෙතන ඉන්න පොලී අනුපාත අඩු කරනවා කියලා. රටේම පොලී අනුපාත අඩු කරනවා ව්‍යාපාරිකයන් ණය දෙන්න පහසුකම් සලසනවා කියලා. අන්න ඒක මේ පරිසර සාධකවල වෙච්ච වෙනස් වීම. එතකොට පොලී අනුපාත අඩු කළාම මොකද වෙන්නේ? මිනිස්සු වැඩිපුර ණය ගන්න පටන් ගන්නවා. එහෙම දුන්නේ ඇයි? දැන් හිතන්නකෝ ඔයාට තිබ්බේ එළවලු කඩයක්. දැන් ඔයාගේ එළවලු කඩේ අපි හිතමු ගම්පහ නගරයේ තිබ්බේ කියලා. දැන් ඔයා ගම්පහ නගරයට දැන් එළවලු විකුණන්න පුළුවන් අවසරය දෙනවා. අත්‍යවශ්‍ය සේවාවක් විදියට හරි ඔක දෙනවා කියලා හිතන්නකෝ. හැබැයි ඔයා ගිහිල්ලා එළවලු මාකට් එකට ගිහිල්ලා ඔයාගේ කඩේ විවෘත කරලා තිබ්බට මිනිස්සු වෙනවද? මිනිස්සුන්ට එන්න බෑනේ. ඉතින් වැඩක් තියෙනවද ඔයා කඩේ ඇරලා? ඉතින් ඔයාට තේරුමක් නැතු වෙනවා. ඔයා භාණ්ඩ අරගෙන ඒව නිකම්ම නරක වෙලා යනවා. ඉතින් ඔයා මොකද කරන්න වෙන්නේ? ඔයාට සිද්ධ වෙනවා අඩුමතර මිනිස්සු ගෙවල් වලට ගිහිල්ලා මේක විකුණන්න. ඉතින් ඔයාට මොකක්ද ඕනේ? වාහනයක් ඕනේ. ඔයාට වාහනයක් නැහැ. ඉපත් අපි හිතමු බයික් එකක් තිබ්බ කියලා. හැබැයි ඉතින් බයික් එකේ ගිහිල්ලා එළවලු බෙදන්න බෑනේ. ඔයාට අඩුමතර ලොරියක්වත් ඕනේ. ඉතින් ලොරියක් ගන්න සල්ලි බෑ. අන්න එහෙම ණය ගන්න තමයි ණය පොලී අනුපාත අඩු කළේ. ණය පොලී අනුපාත අඩු කළා. එතකොට එළවලු කඩයක් තිබ්බනම් ඔයාට පුළුවන් ලක්ෂ 5ක් 6ක් වගේ අරගෙන පොඩි ණයක් අරගෙන ওই ඩීමෝ බට් එක වගේ අරගන්න. එහෙම අරගත්තා නම් ඔයාට පුළුවන් එළවලු ටික ඒකේ දාගෙන ඔයාගේ ව්‍යාපාරය කරලා තැනින් තැනට ගිහිල්ලා ලාභ ලැබීමක් කරන්න බලන්නකෝ. මේ පරිසර සාධකවල වෙනස් වීම ගිණුම් කරන බලපාපු ආකාරය. ඊට පස්සේ ශිල්පීය හා වෘත්තීය පරිසරය ගත්තොත් මම කිව්වේ මේවට ප්‍රමිත කියලා එකක් තියෙනවා කියලා. ඒ ප්‍රමිත වලින් ගොඩාක් දේවල් තියෙනවා කියා දෙන්නේ. මම අර කිව්වේ ඔයගලන් ගෙදර වටිනාකම අද වෙනකොට වෙනස් වෙනවා තියෙනවා කියලා. අන්න ඒ වගේ දේවල් වාර්තා කරන විදිය මේ ශිල්පීය හා වෘත්තීය පරිසරයේදී අපි කතා කරනවා. ඊට පස්සේ නෛතික පරිසරයේදී අපි කතා කරනවා රටක නීති රීති කොහොමද හැදෙන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවද රටක නීතිය හැදෙන්නේ කොහොමද කියලා? නැත්නම් රටක නීතිය හදන්නේ කවුද කියලා? රටක නීතිය හදන්නේ? ඔව්. රටක නීතිය හදන්නේ කවුද? රටක නීතිය හදන්නේ පනත් වලින්. රටක නීතිය හදන්නේ පනත් වලින්. පනත් හදන්නේ පාර්ලිමේන්තුවෙන්. එතකොට ඔයා හිතලා බලන්න අපි හොඳ පිරිසක් පාර්ලිමේන්තුවට යවුවේ නැත්නම් හොඳ පනත් හැදෙයිද? ජනතාවට හිතකර පනතක් හැදෙයිද? කියලා හිතලා බලන්න. වැඩිපුර බදු ගහන පනත් හැදෙයිද? එහෙම කියලා අපිට හිතන්න පුළුවන්. ඒ කියන්නේ අපි හොඳ උගත් පිරිසක් යවුවොත් අපිට හොඳ නීති පද්ධතියක් ස්ථාපිත කරන්න පුළුවන්. නැත්නම් හැමදාම වෙන්නේ තියෙන නීතිම තමයි ක්‍රියාත්මක වෙන්නේ. මම හොඳම උදාහරණයක් කියන්නම් ඔයගලන්ට. ඔයගලන්ට මොලේ තියෙනවනේ කල්පනා කරලා බලන්න. ඔයගොල්ලෝ දන්නවද සමහරට දන්නවා ඇති. O level කොමර්ස් කරපු අය නම් අනිවාර්යෙන් දන්නවා ඇති මේක. අපේ මේ හවුල් ව්‍යාපාර කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවනේ හවුල් ව්‍යාපාරයට බලපාන පනත් කීපයක් තියෙනවා. ඒකෙන් එක පනතක් තියෙන ළමයි ඒ පනත ආවේ 1840. තාම මේ පනත තියෙනවා. 1840. ඉතින් දැන් අපි ඉන්නේ 2021. කියන අවුරුදු කීයකට පස්සේද? තාම 1840. උඩරට කැරැල්ල උනේ කීයද? 1818 නේ. ඉතින් බලන්නකෝ. ඒක වෙලා අවුරුදු 12කට පස්සේනේ.
නෑ මේ 22කට පස්සේ ආව පනත හවුල් ව්‍යාපාර පනත තාම තියෙනවා ලංකාවේ. තාම වළංගුයි. 1840 වංචා වැළැක්වීමේ ආඥා පනත. ඊට පස්සේ 1890 හවුල් ආඥා පනතක් තාම තියෙනවා. ඉතින් හිතලා බලන්න කොච්චර පරණද කියලා බලන්න. ඉතින් ඒක තමයි තාමත් අපි පාවිච්චි කරන්නේ. තාමත් ඔයාලට කියා දෙන්නේ ඒක. වැඩිය මමත් කියා දෙනවා. ඔයාගේ ව්‍යාපාර අධ්‍යයන උගන්වන සර්ත් කියා දෙයි. ඉතින් ඕගොල්ලන්ට විතරට හිතලා බලුවා. ඉතින් මේ නීතියේ නීති රීති කියන එක බලන්න වෙනවා. නීති ළමයි හදන්නේ පොලිසිය නෙමෙයි. ඕගොල්ලෝ වැරදිට හිතන්න එපා. නීති හදන්නේ පොලිසිය නෙමෙයි. නීති ආරක්ෂා කරන්නේ පොලිසිය. ඉතින් ගොඩක් අය හිතනවා නීති හදන්නේ පොලිසිය කියලා නෑ. පොලිසිය කරන්නේ නීති රීති ක්‍රියාත්මක කරන එක විතරයි. හරි. ඉතින් අපි නෛතික පරිසරය ගැන පොඩ්ඩක් කතා කරනවා. අපි නම් ගොඩක් කතා කරන්නේ 50 පැත්ත විතරයි. හරි. ඉතින් ඔයාට අනිවාර්යෙන් මේ විෂය, ඒ කියන්නේ ඔයා මේ ඉගෙන ගන්න කොමර්ස් සබ්ජෙක්ට් එකනේ. මේ කොමර්ස් සබ්ජෙක්ට් එකකින් ඉස්සරහට යනකොට මෙතන ඉන්න සමහර අය AAT කරනවා ඇති. AAT වල සමහර අය ෆස්ට් එක කරලා දැන් දෙවෙනි එක වගේ යනවා ඇති. ඔව් පළවෙනි එක මම හිතන්නේ ජූනි ඒ එක්සෑම් එක තිබ්බ මට මතක විදියට. ඔයාලා මතක විදියට තිබ්බද කොහෙද? ඔයාලා මෙතන ඉන්න දෙවෙනි එක කරනවා නම් අනිවාර්යෙන් ඔයාට හම්බෙයි ලෝ සබ්ජෙක්ට් එක, නීතිය කියන සබ්ජෙක්ට් එක. ඉතින් ඔයාට ඒක AAT වගේ විෂයක් කළත් හම්බ වෙනවා. නැත්නම් ඔයා විශ්වවිද්‍යාලේ ගියත් ඔයාට නීතිය කියන එක, බිස්නස් ලෝ කියන එක ඉගෙන ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කොමර්ස් සබ්ජෙක්ට් එකේ කැම්පස් එකේ ඩිග්‍රියට අහු වෙනවා සාමාන්‍යයෙන්. අපි සාමාන්‍යයෙන් විෂයන් 36ක් වගේ ඉගෙන ගන්නවා. 36ක් 48ක් වගේ කැම්පස් එකේ උගන්වනවා. ඉතින් ඒ වගේ එතකොට අනිවාර්යෙන් ඔයාට ලෝ කියන සබ්ජෙක්ට් එක අහු වෙනවා. ඉතින් ඒකෙදිත් ඔයා ඉගෙන ගන්න කොහොමද මේ නීති හැදෙන්නේ, නීති කොහොමද හැදිලා තියෙන්නේ, ඒ වගේ දේවල්. ඊට පස්සේ අපි කතා කරමු සමාජ හා සංස්කෘතිය. ඒකේ නම් ගොඩාක් දේවල් තියෙනවා. වැඩි ඕනේ නැහැ ළමයි. දැන් හිතන්නකෝ පන්තියක්. දැන් අපේ පන්තින එක කියන්න අමාරුයි. දැන් ඔයගොල්ලෝ O level වලට වගේ අර ගිහිල්ලා තියෙන ටිකක් අර ලොකු හෝල් ක්ලාස් වල වගේ. හෝල් ක්ලාස් වල සාමාන්‍ය වැඩිපුරම ඉන්නේ ගෑනු ළමයි පිළිලා. ගෑනු ළමයිනේ. එතකොට ළමයි දැන් හෝල් ක්ලාස් එකේ වැඩිපුර ඉන්නේ ගෑනු ළමයි. පොඩි ක්ලාස් එකේ ඒකත් ඉන්නේ ගෑනු ළමයිනේ. සාමාන්‍යයෙන් ගෑනු ළමයි තමයි ඉන්නේ. එතකොට පිරිළමයි ටිකයි ඉන්නේ නේ. හරි. එතකොට ලංකාවේ වැඩිපුරම ඉන්නේ පිරිළමයිද ගෑනු ළමයිද? සාමාන්‍යයෙන් 100ට මම දන්න විදිහට 51ක් විතර ඉන්නේ ගෑනු අය. 49ක් විතර ඉන්නේ එතකොට පිරිමි අය. ඒ කියන්නේ ලොකු වෙනසක් නැහැ. නමුත් පන්ති එක ගත්තොත් එහෙම 75ක් ඉන්නේ ගෑනු ළමයි. 25ක් විතර ඉන්නේ පිරිමි ළමයි. එහෙම වෙන්නේ කොහොමද? වෙලා තියෙන කොහොමද? එතකොට කැම්පස් එකට ගියොත් එහෙම ළමයි අපි හිතමු කෝස් එකේ ඉන්න ළමයි 30ක් කියලා. ඒ කියන්නේ ඒ ෆැකල්ටි ඉන්න ළමයි 30ක් කියලා හිතමු. 30න් සාමාන්‍යයෙන් 5 දෙනෙක් විතර ඉන්නවා පිරිමි ළමයි. 5ක් විතර ඉන්නවා ළමයි. ඒතර 25ක් විතර ඉන්නේ ගෑනු ළමයි. ඒතර හිතලා බලන්න මම මේ කිව්ව දේත් එක හිතලා බලන්න. එතකොට විශ්වවිද්‍යාලේ ඉවර වෙලා එළියට එන්නේ ඩිග්‍රී තියෙන අය 30 දෙනෙක් එළියට එනකොට 5 දෙනෙක් එනවා පිරිමි අය. 5 දෙනෙක් එනවා පිරිමි අය. 25ක් එන්නේ ගෑනු ළමයිනේ. එතකොට අනාගතයේදී ව්‍යාපාරවල හිමිකාරීත්වය නැත්නම් ව්‍යාපාරවල මුල් පුටුවල ඉන්නේ කවුද? ව්‍යාපාර මුල් පුටුවල ඉන්නේ හම්බෙන්නේ කවුද? ගෑනු ළමයි. එතකොට හිතලා බලන්න. එතකොට ඒ අය වැඩිපුර රැකියා කරන්න පෙළඹෙනවා. මොකද වැඩිපුර අධ්‍යාපනයක් තියෙන ඒගොල්ලන්ටනේ. ඒගොල්ලෝ රැකියා කරන්න පෙළඹෙනවා. එතකොට මොකද වෙන්නේ? මොකද සිද්ධ වෙන්නේ මොනවද දන්නවද? එතකොට ඒ කාන්තාවන්ට ඕන එක රූපලාවන්‍ය ද්‍රව්‍ය වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට ඕන කරන වෙනත් විලාසිතා වගේ දේවල් වෙන්න පුළුවන්. ඒව ගන්න ව්‍යාපාර බිහි වෙනවා. ඉතින් බලන්න සමාජ හා සංස්කෘතිය කියන එක කාන්තාවන් වැඩි වශයෙන් රැකියාවල නිරත වීම කියන එක ව්‍යාපාරට බලපෑමක් වෙනවා. ඉතින් ඒ ආශ්‍රිත ව්‍යාපාර සෑහෙන්න බිහි වෙනවා. වැඩි ඕනේ නැහැ. අපි හිතමුකෝ ඔය බියුටි සැලුන් කියන එක කොච්චරක් තියෙනවද කියලා හිතන්න බලන්නකෝ. එක ඒරියා එක් ප්‍රදේශයක විතරක් සෑහෙන්න තියෙනවා. ඉතින් සමාජ හා සංස්කෘතිය කියන එක ව්‍යාපාරට බලපාපු අවස්ථාවක් තමයි මම මේ කිව්වේ. ඊට පස්සේ තාක්ෂණය. තාක්ෂණය කියන එක ගත්තොත් එහෙම ඒකත් ඒ කියන්නේ අලුත් විදුලි උපකරණ අලුත් තාක්ෂණික මෙවලම් වල බිහිවීම. ඒ වගේ දේවල් ව්‍යාපාරට බලපෑමක් එල්ල කරලා තියෙනවා. හරි. අපි මේ ටික පොඩ්ඩක් බලලා ඉමුනේ. අපි බලමු ටියුට් එකත් එක්ක. ගිණුම් කරන පරිසරය. ව්‍යාපාර ආයතනයක ගිණුම් කරන ක්‍රියාවලියට බලපෑම් ඇති කරන පරිසරය ගිණුම් කරන පරිසරයයි.
පරිසර සාධක ගත්තොත් ආර්ථික හා දේශපාලන පරිසරය, ශිල්පීය හා වෘත්තීය පරිසරය, නෛතික පරිසරය, සමාජ හා සංස්කෘතික පරිසරය, තාක්ෂණික පරිසරය. මේ වගේ පරිසර සාධක තියෙනවා. ව්‍යාපාරයක ගිණුම් කරන ක්‍රියාවලියට බලපෑම් ඇති කරන ප්‍රධාන පරිසර සාධක පහත ආකාරයට වර්ග කරන්න පුළුවන්. අපි ඔන්න ඒවා වර්ග කරලා පැහැදිලි කරලා තියෙනවා. බලමු අපි එකිනෙක බලමු. මේවා පාඩම් කරන්න නම් ඕනේ. නමුත් මේවා තියෙන විචල්යන් එකක් දෙකක් වගේ බලා ගන්න වෙනවා. පළවෙනි එක ආර්ථික හා දේශපාලන පරිසරය. බලන්න කිසියම් රජයක් තම ආර්ථික ප්‍රතිපත්ති සැලසුම් කර ක්‍රියාත්මක කිරීමේදී ගන්නා තීරණ ආර්ථික හා දේශපාලන පරිසරය ලෙස හැඳින්වෙයි කියලා තියෙනවා. කිසියම් රජයක් තම ආර්ථික ප්‍රතිපත්ති සැලසුම් කර ක්‍රියාත්මක කිරීමේදී ගන්නා තීරණ. අර මේ පහුගිය දවස්වල කරේ විදුලි මේ අත්‍යවශ්‍ය භාණ්ඩ කීපයකට සීමා පැනවි අන්න ඒ වගේ දේවල්. රජයේ ආර්ථික ප්‍රතිපත්ති සැලසුම් කර ක්‍රියාත්මක කිරීමේදී ගන්නා තීරණ. ඊට පස්සේ ඊට කලින් මොබයිල් ෆෝන් සම්බන්ධයෙන් පැනපු නීතිය ඒ වගේ දේවල්. ඊට පස්සේ වාහන ආනයනයේ සීමා කිරීම සම්බන්ධයෙන් පැනපු දේවල්. ඉතින් ඒවා තමයි මේ ආර්ථික හා දේශපාලන කියන ඒවා බලපාන. එතකොට ඒවා දැන් අපිට සමහරට ඕගලන්ට ඒක එකපාරටම තේරෙන්නේ නැහැ. නමුත් ඕගලන්ගේ දෙමාපියන්ට මේ කතාව තේරෙනවා. මොකද සමහරලාට ඕගලන්ගේ දෙමාපියෝ හිතන්නකෝ කා සේල් එකක හිමියෝ කියලා. ඕගලන්ට සෑහෙන්න ඕක බලපාන. ඒ වගේ. ඉතින් බලමු විචාල බදු ප්‍රතිපත්තිය. බදු සම්බන්ධ ප්‍රතිපත්තිය. ඊට පස්සේ විනිමය අනුපාත. විනිමය අනුපාත කියන්නේ මොකක්ද? එක් රටක මුදල් ලේඛකයක් තවත් රටක මුදල් ලේඛකයක් සමග හුවමාරු වන අනුපාත. දැන් අපේ රටේ විනිමය අනුපාතය හොඳයිද? නැහැ. මොකද අපේ රටේ මුදල් විදේශ රටවලට ගලාගෙන යනවා. නමුත් විදේශ රටවල මුදල් අපේ රටට එනවා ගොඩක් අඩුයි. ඒ කියන්නේ අපේ රටෙන් යනවා වැඩි, ඒ රටවලින් එනවා අඩුයි. ඒක නිසා වෙන්නේ අපේ රටේ මුදලේ වටිනාකම එන්න අඩු වෙන එක. ඉතින් ඒ වගේ තත්ත්වයක් දිගින් දිගට වෙන්න පටන් ගත්තොත් ඒක රටකට හොඳ නැහැ. රටකට හොඳ නැහැ. අපි කියන රටේ මුදලේ වටිනාකම සෑහෙන්න අඩු වෙනවා කියලා. මේක තවදුරටත් සිද්ධ වෙන්න ගත්තොත් එහෙම ලංකාවේ ඇත්තටම ඉන්න මිනිස්සු විදේශගත වෙන්නම පටන් ගනි රැකියාවලට යන්න. මොකද හිතන්නකෝ ලංකාවේ රුපියලක් ඇමරිකානු ඩොලර් 200ක් වටිනවා කියලා කියන්නේ ඇමරිකානු ඩොලර් එකක් ලංකාවේ රුපියල් 220ක් විතර වටිනවා කියලා කියන්නේ ඔය ඇමරිකාවේ ගිහිල්ලා ඩොලර් 1000ක් හම්බ කළොත් එහෙම ලංකාවේ සල්ලිෙන් කීයක් හම්බ වෙනවද? 1,20,000ක්. හැබැයි ඒවා දන්නවද? ඔය සෞදි වගේ රටවල ගත්තොත් ඒ වගේ රටවල තියෙන ඩිනාර කියන මුදල් ඒකකය. ඉතින් ඒ මුදල් ඒකකේ මම හිතන මට මතක විදිහට 600 ගණක් විතර වෙනවා. ඒ කියන්නේ ඩිනාර එකක් ලංකාවේ රුපියල් වලින් 600 ගණනකට ආසන්න වගේ ගණක් වෙන්නේ. එතකොට ඔයා ඩිනාර 1000ක් හම්බ කළොත් එහෙම ඒ අරාබි රටට ගිහිල්ලා ඔයාට සාමාන්‍යයෙන් ලංකාවේ සල්ලි වලින් රුපියල් ලක්ෂ 6කට වගේ ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් ගොඩක් අය ඒකයි ওই අරාබි රටවලට යන්න හදන්නේ. ඉතින් ගොඩක් ලොකු වැටුප් හම්බ වෙන නිසා. ඉතින් එහෙම පටන් ගත්තොත් ලංකාවේ ඉන්න මිනිස්සු ගොඩක් රටම යන්න පටන් ගන්නවා. ලංකාවේ ව්‍යාපාර කඩා වැටේ. ඒවත් බලපානවා. ඊට පස්සේ ලංකාවේ මිනිස්සු පිටරට වලින් භාණ්ඩ දිගින් දිගටම ගෙන්වීම නිසා තමයි මේ දේවල් ඇති වෙලා තියෙන්නේ. ඉතින් මේ විනිමය අනුපාත කියන එක රටකට සෑහෙන බලපෑමක් කරනවා. මිල මට්ටම අපේ රටේ සාමාන්‍ය මිල මට්ටම තියෙන්නේ උද්දමනය කියන තත්ත්වය. ඒ කියන්නේ අපේ රටේ මිල මට්ටම අඛණ්ඩව ඉහළ යනවා. දැන් රටක සමහර රටවල් තියෙනවා ඒ මිල මට්ටම අඩු වෙනවා කාලයත් එක්ක. අපේ රටේ එහෙම නෙමෙයි තියෙන්නේ කාලයත් එක්ක වැඩි වෙනවා. කාලයත් එක්ක හැම දෙයකම මිල වැඩි වෙනවා. රාජ්‍ය ප්‍රතිපත්ති. මේ වගේ දේවල් තමයි ආර්ථික හා දේශපාලනට අයිති වෙන්නේ. මේක නිකන් බලාගත්තාම ඇති. ශිල්පීය හා වෘත්තීය පරිසරය. ගිණුම් කරන ක්‍රියාවලියේදී ව්‍යාපාර සම්පත් ප්‍රමාණාත්මකව හා මූල්‍යමය වශයෙන් මැනීම හා තක්සේරු කිරීමට යොදා ගන්නා විවිධ ශිල්ප ක්‍රම. ඇතුළත් පරිසරයට අපි කියනවා ශිල්පීය හා වෘත්තීය පරිසරය කියලා. මේකට ගිණුම් කරන ප්‍රමිත කියන එක අයිති. ගිණුම් කරන ශිල්ප ක්‍රම කියන එක අයිති. ගිණුම් කරන වෘත්තීය ආයතන කියන එකත් අයිති. ප්‍රමිත කිව්වහම ප්‍රමිත ගොඩක් තියෙනවා. මම නිකමට කියන්නේ LKS 1 කියලා එකක් තියෙනවා. LKAS 2 කියලා එකක් තියෙනවා. LKS 7 තියෙනවා. LKS 8 තියෙනවා. LKS 10 තියෙනවා. LKS 16 තියෙනවා. LKS 17 තියෙනවා. SLFRS 15 කියලා එකක් තියෙනවා. ආයෙ LKS 37 කියලා එකක් තියෙනවා. ඕගොල්ලන්ට ඉගෙන ගන්න. මම ඕගොල්ලන්ට තියෙන ටික විතරයි කිව්වේ. ඉතින් මේ දේවල් ඕගොල්ලන්ට 13 වසරේදී ඉගෙන ගන්න තියෙනවා. ඉතින් ඒවා ගොඩාක් අමාරු දේවල් නෙමෙයි තියෙන්නේ. සාමාන්‍ය තියරි තියෙන්නේ. තියරි කරුණු තියෙන්නේ. ඉතින් ඒවා මතක තියාගන්න නම් ඕනම විෂයකෙම තමයි ඉතින්. අමාරු දේවල් තියෙනවා. මතක තියාගන්න. නෛතික පරිසරය ගත්තොත් එහෙම ව්‍යාපාර විසින් ගිණුම් කරන ක්‍රියාවලියේදී අනුගමනය කළ යුතු නෛතික තත්ත්වයන් නෛතික පරිසර ලෙස හැඳින්වේ. 2007 අංක 7 දන සමාගම් පනත, 1890 හවුල් ආඥා පනත, දේශීය ආදායම් පනත, ගිණුම් කරන විගණන හා ප්‍රමිත පනත. මේ වගේ එක එක පනත් තියෙනවා. මේ පනත් වෙන ලොකුවට ඉගෙන ගන්න දේවල් නෑ. මෙන්න මේ හවුල් ආඥා පනත නම් අපිට ටිකක් තියෙනවා කතා කරන්න. මේක විතරයි ටික පොඩ්ඩක් කතා කරන්නේ. ඒ හැර අනිත් පනත් නම් ලොකුවට නෑ. ඔයා මේව ඉගෙන ගන්නවා හැබැයි ව්‍යාපාර අධ්‍යයනයේ. මට උගන්වන්න නෑ. සමාජ හා සංස්කෘතික පරිසරය. සමාජයේ සිටින පුද්ගලයන්ගේ සිතුම් පැතුම් හා ආකල්ප සහිත වටපිටාව සමාජ හා සංස්කෘතික පරිසර ලෙස හැඳින්වේ. ආකල්ප, සිරිත් විරිත්, පුරුදු, විශ්වාස වගේ දේවල් තමයි මේ සමාජ හා සංස්කෘතික පරිසර විදිහට අපි සලකන්නේ. ජන සංඛ්‍යාව දැන් ඒකත් බලන්න බෑ. දැන් සමහර ප්‍රදේශ තියෙනවා වැඩිපුරම ඉන්නේ වයස්ගත වෙච්ච අය. වයස්ගත වෙච්ච අය. එහෙමත් තියෙනවා තමයි. දැන් සමහර රටවලුත් තියෙනවා. ඒ රටවල වැඩිපුරම ඉන්නේ වයස්ගත අය. සමහර ප්‍රදේශවල වැඩිපුරම ඉන්නේ ළමා ජනගහනය.
ඒ වගේ තියෙන ඒක බලා ගන්න පුළුවන් අපිට ඒ තොරතුරු තියෙන මේ සංගණන වාර්තා වගේ තියෙන ආයතනයකට ගියොත් බලා ගන්න පුළුවන්. වැඩිපුරම තරුණ පිරිස ඉන්නේ මොන වගේ ප්‍රදේශවලද? ඒ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි ව්‍යාපාරිකයෝ වෙනවා නම් අපිට පුළුවන් මේ වගේ දේවල් පාවිච්චි කරන්න. අපි හිතනවා අපි ළමයින්ට අදාළ මොනවා හරි ව්‍යාපාරයක් කරනවා කියලා. ඒ කියන්නේ ළමා නිෂ්පාදන වගේ අලෙවි කරන. අපිට හොඳයි වැඩිපුර ළමයි ඉන්න ප්‍රදේශයක. නැත්නම් වැඩිපුර ළමයි ගැවසෙන ප්‍රදේශයක මේ ව්‍යාපාරය ආරම්භ කරන්න. ඒකට අපිට තොරතුරු ඕන වෙනවා. ජන සංක්‍රමණ, පුද්ගලයන්ගේ ජීවන රටා, ඒ වගේ දේවල් බලපාන. තාක්ෂණික පරිසරය. ව්‍යාපාරවල ගිණුම් කරන කටයුතු පහසු කිරීම සඳහා විවිධ තාක්ෂණික උපකරණ භාවිත කිරීම තාක්ෂණික පරිසර ලෙස හැඳින්වේ. පාරගණක තාක්ෂණය වෙන්න පුළුවන්, නව තාක්ෂණික උපකරණ භාවිතයක් වෙන්න පුළුවන්, සංනිවේදන තාක්ෂණයක් වුණා වෙන්න පුළුවන්. දැන් ඉතින් බලන්නකෝ ඔය Zoom කියන එකක් අපි මීට කලින් දැනගෙන හිටියාද? මීට කලින් කියන අවුරුදු දෙකකට කලින් විතර දන්නේ නැහැනේ. කමට ඇහුවත් Zoom වලින් ක්ලාස් කරන්න මොන පිස්සුද? එහෙම එකක් අපි හිතලවත් තිබ්බේ නැහැනේ. ඕගොල්ලෝ හිතලවත් තිබ්බේ නැහැනේ. ඉතින් බලන්න අද වෙනකොට අපි ඒක කරනවා. ඉතින් ඒකත් තාක්ෂණයේ තියෙන එක තමයි. ගිණුම් කරන පරිසරවල වෙනස් වීම ගිණුම් කරන බලපාන ආකාර. අපි ඒක ටග් ගාලා කතා කරමු. මම මේ කියපු දේවල්ම තමයි මෙතන තියෙන්නේ. හරි. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. ඕගලන්ටත් කතා කරන්න පුළුවන්. හරි. බලන්න පළවෙනි එක ආර්ථික හා දේශපාලන පරිසරය. අපි කතා කරන පරිසර විචල්්‍ය වෙන්නේ පොලි අනුපාත කියන එක. බලන්න පොලි අනුපාතය අඩු කිරීම නිසා බැංකු ණය ලබා ගැනීමට පෙළඹෙයි. මම කිව්වා මාස 6කට විතර කලින් උකුණා කියලා. අතිරේක ණය ලබා ගැනීම වැඩි වී ව්‍යාපාර වර්ධනයක් ඇතිව අවදානම් වැඩි වේ. ආදායම වැඩි වේ. අවදානම නෙමෙයි. ඒකම ළමයි මේ ඊයේ පෙරේදත් වුණා. ඊයේ පෙරේද මොකද උනේ? ඊයේ පෙරේදා ඔයගොල්ලෝ මේ දැන් මේ විෂයන් ඉගෙන ගන්න අනිවාර්යෙන් කොමර්ස් කරන අය විදිහට මේවා අනිවාර්යෙන් බලන්න වෙනවා. දැන් මේ පහුගිය දවස්වල පොලි අනුපාත මොකද කළේ? වැඩි කළා. එතකොට මොකක්ද අපේක්ෂා කරන්නේ? එතකොට අපි වැඩිපුර සල්ලි බැංකුවල දාන්න ඕනේ. ඒතර අපිට පොලි ආදායමක් හම්බුනවා. පොලි අනුපාත අඩු කළාම අපි ණය ගන්නවා. පොලි අනුපාත වැඩි කළාම අපි ගාව තියෙන සල්ලි බැංකුවල දානවා. දාලා ඒක පොලි ආදායමක් අපි ලබා ගන්නවා. ඉතින් ඕක තමයි මේ මූලික න්‍යාය. මූලික තේරුම. පොලි අනුපාත වැඩි කළොත් අපි සල්ලි බැංකුවල දානවා. මොකද අපිට වැඩිපුර පොලි ආදායම ගන්න පුළුවන්. අපි ගාව ගෙවල් වල තියෙන සල්ලි ටික අග්ගාලා ගිහලා බැංකුවට දානවා. පොලියක් ගන්න. ඊට පස්සේ බැංකු පොලි අනුපාත අඩු කළොත් අපි මොකක් හරි වැඩකට හරි ණයක් ගන්නට අග්ගාලා. ඉතින් අපිට අඩු පොලියක් නේ ගෙවන්න වෙන්නේ. අන්න ඒ වගේ. ඉතින් මේ පොලි අනුපාත කියන ගිණුම් කරන බලපානවා. ශිල්පීය හා වෘත්තීය පරිසරය. දීපල පිරියත උපකරණ ප්‍රමිතිය අනුව ෂේ කිරීම. ප්‍රමිත කියන එක මම කියා දෙන්නම් ඉස්සරහදී. ෂේ කරනවා කියලා කියන්නේ ඔය අපි වාහනයක් ගත්තොත්, යන්ත්‍රයක් ගත්තොත්, ගොඩනැගිල්ලක් ගත්තොත් වගේ කාලයත් එක්ක මේ වටිනාකම් අඩු වැඩි වෙනවා. අඩු වැඩි වෙනව නෙමෙයි අඩු වෙනවා. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම දැන් අපි වාහනයක් ගත්තට පස්සේ වාහනේ ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්දේ මිල වැඩි වෙලා තමයි. නමුත් ඒකේ වටිනාකම ඇත්තටම ගත්තොත්, ඒ කියන්නේ ඔය රටක තියෙන හේතුත් එක්ක ඒ වාහනේ සෙකන්ඩ් හෑන්ඩ් වැලියු එක පොඩ්ඩක් වැඩි වෙන්න පුළුවන්. ඒ හැර වාහනේ අපි පාවිච්චි කිරීම නිසා ඒකේ වටිනාකම ඇත්තටම හරිනම් වෙන්නේ මොකක්ද? අඩු වෙනවා. මේ දේපොළ වල වටිනාකම් අඩු වීමට අපි කියනවා ෂෙයා වීම කියලා. දැන් වැඩි ඕනේ අපි හිතමු වගේ ෆෝන් එකක් කියලා. ඔයාගාව ෆෝන් එකක් තියෙනවා. ඔය ෆෝන් එක ඔයා අපි හිතමු මාස කීපයකට කලින් ගත්ත රුපියල් 50000කට කියලා. මාස කීපයකට කලින් ගත්තා 50000කට කියලා. අද උක 50000ක් වටිනවද? නෑනේ. එහෙනම් බලන්න. ඒ මොකද උනේ? වටිනාකම අඩු වුණානේ. වැඩි ඕනේ ඔයා ඊයේ ෆෝන් එකක් ගත්ත රුපියල් 50000කට. අද 50000ක් දෙන්න පුළුවන්ද ඔබ? බෑනේ. සෙකන්ඩ් හෑන්ඩ් කියලා ඔක ඉල්ලන්නේ අඩුවට. එක්ක 48000කට විතර. 49000කට විතර ඉල්ලයි. මොකද්ද? ෂේ වුණා. වටිනාකම අඩු වෙලා තියෙන්නේ. අන්න ඒ වගේ දේවල්. ඉතින් මේ ෂේ කරන විදි තියෙනවා. ඒවා කියා දෙන්නේ මෙන්න මේ ශිල්පීය හා වෘත්තීය පරිසරය. බොහෝ ව්‍යාපාර විවිධ ක්ෂේත්‍රමා තුලින් සරල මාර්ග ක්ෂේත්‍රමේ භාවිතා කිරීම නිසා ගිණුම් තොරතුරු වල ඒකාකාරී බව ආරක්ෂා වීම තුලින් ගුණාත්මක බව වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒක මේ ශිල්පීය හා වෘත්තීය පරිසරයේ ගිණුම් කරන බලපාපු අවස්ථාවක්. අපි බලමු ඊළඟට මොනවද තියෙන්නේ කියලා. අංක 3 නෛතික පරිසරය. බලමු නෛතික පරිසරය කොහොමද ගිණුම් කරන බලපාලා තියෙන්නේ කියලා. හරි. 1890 හවුල් ආඥා පනත. 2007 අංක හදන සමාගම් පනත. ඔන්න පනත් දෙකක් දාලා තියෙනවා. මේ 1890 හවුල් ආඥා පනත කියන කුරණ සාමාන්‍ය පෙළ මට්ටමේදී තිබ්බා. මතකද? ඒකේ තිබ්බා සාමාන්‍යයෙන් හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම තුනක් තියෙනවා කියලා. ලිඛිතව පුළුවන්, වාචිකව පුළුවන්, ඇඟවීමෙන් පුළුවන් කියලා. ඒත් එක්කම ඔයගලන්ට මතකද බැරි වෙලාවත් මේ හවුල් ව්‍යාපාරයක ආරම්භ කරන්න ඕනේ මුදල රුපියල් 1000ක් හෝ ඊට වඩා වැඩි නම් අපි හවුල් ව්‍යාපාරයක් යොදන මුදල අපි හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරද්දී යොදන මුදල රුපියල් 1000ක් හරි ඊට වඩා වැඩි නම් අනිවාර්යයෙන්ම කිසිම ලිඛිත වෙන්න ඕනේ. මෙන්න මේවටත් පනත් අදාළ වුණා. ඊට පස්සේ 2007 අංක හදන සමාගම් පනත. සමාගමක කටයුතු කරන්න ඕනේ ආකාරය, සමාගම ගණන් හදන්න ඕනේ ආකාරය තියෙනවා මෙන්න මේ සමාගම් පනත. ඉතින් මේකෙන් අපි ගොඩක් ගැඹුරෙන් කතා කරන්නේ නැහැ. හැබැයි ඒක අපි පොඩ්ඩක් පැහැදිලි කිරීම විතරක් කරගන්නවා ඒ අදාළ පාඩමේදී. මේක අපිට හම්බෙන්නේ 13 වසරේදී. එච්චර අපි පනතට අවධානය යොමු කරන්නේ නැහැ. පනතේ තියෙන පොඩි කරුණු කීපයක් විතරයි අපි ගන්න ගණන් හදන්නේ. ඉතින් ඒක ලොකුවට
අපි පනත් ගැන නම් කතා කරන්නේ, හවුල් ව්‍යාපාරය ගැන පොඩ්ඩක් කතා කරමු එච්චරයි. සමාජ සංස්කෘතික පරිසරය. අපි ගත්තොත් පුද්ගල ජීවන රටා. දේශීය හොඳ එකක් තියෙන උදාහරණයක් බලන්න. දේශීය ආහාර ගැනීමේ රටාවට ජනතාව වැඩි නැඹුරුවක් දැක්වීම නිසා දේශීය ආහාර වර්ග නිපදවීම ව්‍යාපාර වැඩි වශයෙන් ආරම්භ වීම හා එම ව්‍යාපාරවල අලෙවි වැඩි වී ලාභය වැඩි වෙනවා. දැන් ඕකෝනේ ළමයි දැන් මේ දවස්වල මේ කාලේ වගේ ගත්තොත් මිනිස්සු ගොඩක් ක්ෂණික ආහාර පැත්තට යන්නේ නැහැ. ගොඩක් අය කරන්නේ මොකද්ද? දේශීය ආහාර, දේශීය පාන වර්ග පැත්තට සෑහෙන නැඹුරුවක් තියෙනවා. අද වෙනකොට දැන් අපි හිතමු තේ බොනවා කියලා ගොඩක් අය තේ බොද්දිත් එක්ක තේ වෙනුවට පාවිච්චි කරන කොත්තමල්ලි වගේ දේවල්. නැත්තම් වෙන මොකක් හරි ඖෂධීය පාන තියෙනවා නම් එක්ක ඔය කුරුඳු ආශ්‍රිත මොනවා හරි දේවල්. ඒ වගේ දේවල් වලට වැඩි නැඹුරුවක් දක්වලා තියෙනවා. මොකද අර ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න ඊට පස්සේ ලූණු, සුදු ලූණු, ගම්බිරිස්, කුරුඳු වගේ දේවල් වැඩි වශයෙන් ආහාර වලට යොදා ගන්න. ඊට අමතරව ප්‍රතිශක්තිය වැඩි වෙනවා කියලා හිතන පාන වර්ග නිතරම පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ දේවල් වෙලා තියෙන්නේ මේ සමාජ සංස්කෘතික පරිසරය නිසා. ඉතින් මිනිස්සු මොකද කරන්නේ? ඒවට ගැළපෙන්න තමන්ගේ භාණ්ඩ නිපදවනවා. ඒවට ගැළපෙන්න දැන් මම තව උදාහරණයක් කියනවා. ඔය ලයිෆ් බෝයි ආයතනේ. ලයිෆ් බෝයි ආයතනේ අලුතෙන්ම ගැහුවා සැනිටයිසර් එකක්. මීට කලින් ලයිෆ් බෝයි එකේ සැනිටයිසර් එකක් තිබෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ සැනිටයිසර් එක ගැහුවේ කොවිඩ් එකත් එක්ක. ඉතින් බලන්නකෝ. අර මේ සමාජයේ වෙච්ච වෙනස් වීම ඒගොල්ලෝ කලින් කිව්වා තප්පර 30ක්වත් අත හොදන්න ඕනේ කියලා. දැන් ඒගොල්ලෝ සැනිටයිසර් එක පාවිච්චි කරන්න කියලා කියනවා. ඉතින් ඒකත් ගන්න පුළුවන් මේ සමාජ සංස්කෘතික පරිසරයේ වෙච්ච පුද්ගල ජීවන රටාවල වෙනස් වීමක් විදිහට. ඔයාට කැමති එකක් ගන්න පුළුවන්. මේවා මේ අනිවාර්යයෙන්ම මේ accounts වල තියෙන දේවල් නෙමෙයි. මේ පැහැදිලි කරන්න ගන්න දේවල් විතරයි. මේවා තියෙන්නේ BS වල. තාක්ෂණික පරිසරය. නව තාක්ෂණික උපකරණ ගිණුම් කිරීම සඳහා භාවිතා කිරීම. රත්රන් අලෙවියේදී ඩෙන්සිමීටරේ භාවිතා කිරීම නිසා ව්‍යාපාරවල සිදු හැකි වංචා අවුල් ආදායම් ඉහළ යනවා. මොකද්ද මේ ඩෙන්සිමීටරේ කියන්නේ? ඩෙන්සිමීටරේ කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයක් ළමයි. ඉන්නකෝ මම පෙන්නන්න. ඩෙන්සිමීටරයක් නෑ මංගා. මම පෙන්නන්න ඩෙන්සිමීටර කියන්නේ මොකද්ද කියලා. ඔයා සමහර විට දැකලා ඇති ඔය බැංකුවල දැකලා ඇති මෙන්න මේ වගේ පොඩි බැංකුවල රත්රන් අලෙවි කරන කාමරයට වගේ ෆෝනින් රූම් එකට ඔයගොල්ලෝ ගිහිල්ලා තියෙනවද දැකලා ඇති. නිම වාජන නිම වාජනයක් තියෙනවා. මේක ඇවිල්ලා මෙතන තරාදියක් තියෙන මේකේ මේ ස්කේල් එක වැටෙනවා. ග්‍රෑම් ගාන වැටෙනවා කීයද කියලා. ග්‍රෑම් ගාන වැටෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මේකේ තියෙන ඇසිඩ් එකක්, මේක ඇතුලේ තියෙන ඇසිඩ් එකක් අතේම දාන්න බෑ. එතකොට දැන් රත්රන් අලෙවියේදී ඩෙන්සිමීටරය කියන එක පාවිච්චි කරනවා කියලා මෙන්න මේ වගේ එකක්. දැන් හිතන්නකෝ ඔයා ගාව තියෙනවා මොකක් හරි මාලයක් කියලා. ඔයා මේ මාලේ විකුණ උකස් කරන්න යනවා. උකස් කරන්න ගියාම මේ මැෂින් එක නැති කට්ටිය මොකද කරන්නේ? ඒගොල්ලෝ ගාව මොකක් හරි අපි කියන්නේ ඔය ගලේ අතුලනවා කියලා. මොකක් හරි ඒගොල්ලෝ ගාව ගලක් තියෙන. ඒ ගලක ඒ මාලේ වගේ එක අතුල්වලා බලනවා අර හොර එකක්ද ඇත්ත එකක්ද කියලා. ඉතින් හිතලා බලන්න ඕගොල්ලෝ ගාව ඇත්තටම ස්වර්ණාභරණයක් මේ හොඳ එකක් තියෙනවනේ. ඕගොල්ලෝ කැමති වේද ඔය හැමතැනම අතුල්ලා බැලුවාම බලනකොට. මොකද වාගේ ඒකට හානි නෙවෙන්නේ චුට්ට හරි. ඒගොල්ලෝ කරන්නේ ඒක ඔරිජිනල්ද කියලා බලනවා ගාපු එකක්ද පාට ගාපු එකක්ද එහෙම කියලා බලන්නේ. නමුත් අපි කැමති නෑනේ එහෙම. මොකද අපේ භාණ්ඩයක් එහෙම කළාට පස්සේ ඒක නාස්ති වෙනවා. ඒක චුට්ටක් හරි ගෙවෙනවනේ, සීරෙනවනේ. එහෙම වෙනවනේ. ඉතින් අපි කැමතිද නෑ. ඉතින් මේ බැංකුව මෙන්න මේ මැෂින් එක යොදා ගන්න. මේ මැෂින් එකේදී කරන්නේ අපේ මාලේ තියෙනවනේ. මේ මාලය ඒගොල්ලෝ පොඩි අණුවක් තියෙන අණුවෙන් අරගෙන මේකට දානවා. දාලා ඉවරලා ටික වෙලාවක් තියෙනවා. දැන් අර මේකේ තියෙන ඇසිඩ් එකක් නේ. අර මේක අර මොකක් හරි ගාපු එකක් නා. රත්රන් ආලේපිත එකක් නේ. ඇසිඩ් එකට පිච්චිලා යනවා. මොකද හැම ඔය ලෝහවල තියෙනවනේ උෂ්ණත්වයක්. ඒ උෂ්ණත්වයේදී ඒ කියන්නේ අර ගාපු වගේ එකක් නා. රන් ආලේපිත එකක් වගේ නම් මේ ඇසිඩ් එකට දැම්මහම පිච්චිලා යනවා. ඉතින් ඒක මේ ඇසිඩ් එකට දැම්මට පස්සේ මේක ඒකේ හරි බර වැටෙනවා මේ ග්‍රෑම් ඒ කියන්නේ කීයක් තියෙනවද එහෙම කියලා බලන්නත් පුළුවන්. එතකොට වංචා වෙන අඩුයි. අනිත් එක අපිට හරියටම බලන්න පුළුවන් අපේ මේ මාලේ කීයක් වටිනවද කියලා. ඉතින් හැමෝම කැමති ඒකට. නැත්නම් අර චුට්ටු හරි ගලේ ගෑවට පස්සේ චුට්ටු හරි බර අඩු වෙනවා. ඉතින් මේ වගේ ඩෙන්සිමීටරේ කියන්නේ හොඳ තාක්ෂණික සොයා ගැනීමක්. මේක ගොඩක් බැංකු පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ බැංකුවකට ගිහිල්ලා නිකම්ම බලන්න ඉතින්. ඒක බලන්න නම් දෙන්නේ නැහැ. එළියෙන් ඉඳගෙන බලන්න පුළුවන්. හරි. එතකොට ඒක තමයි කතාව. කෙටි පිළිතුරු ලියන්න ඔන්න තියෙනවා හෝම්වර්ක් එකක්. ගිණුම් කරන පරිසර සාධක නම් කරන්න කියලා. ඒක පුළුවන් ආර්ථික හා දේශපාලන, ශිල්පීය හා වෘත්තීය, නෛතික, සමාජ සංස්කෘතික ඒ වගේ ලියන්න පරිසර සාධක ටික.
ඊට පස්සේ වගේ අහන ඕන ප්‍රශ්න අංක 33 වැටුප් වැඩි කිරීමට රජයගත් තීරණයක් නිසා ව්‍යාපාරවල ආදායම වැඩි වී ඇත. මේ කුමන පරිසර සාධකයට අයත් වේද? ඒ කියන්නේ ඔන්න වැටුප් වැඩි කරන්න රජය තීරණයක් ගත්තා. ඒක නිසා වැටුප් වැඩි කිරීමට රජයගත් තීරණයක් නිසා ව්‍යාපාරවල ආදායම වැඩි වී ඇත. මේ කුමන පරිසර සාධකයට අයත් වේද? බලන්න බලන්න වැටුප් වැඩි කරාම ව්‍යාපාරවල ආදායම වැඩි වෙනවද? වැටුප් වැඩි කිරීම නිසා වැටුප් වැඩි කිරීමට රජයගත් තීරණයක් නිසා ව්‍යාපාරවල ආදායම වැඩි වී ඇත. ඇත්තද? එහෙම වෙන්න පුළුවන්. ඒ දන්නවද? දැන් හිතන්නකෝ ඔයගොල්ලෝ රැකියාව කරන තැන ඔයගොල්ලන්ගේ වැටුප වැඩියෙන් දෙනවා කියලා කිව්වොත්. නැත්තම් වැටුප වැඩි කළොත් ඔයා හොඳින් වැඩ කරනවනේ. ඔයා හොඳින් වැඩ කරනවා, මහන්සිලා වැඩ කරනවා. ඒකෙන් ආදායම වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න සේවකයන්ගේ වැටුප වැඩි කරනවා කියලා කියන්නේ ආදායම වැඩි වෙන්න හේතුවක්. ව්‍යාපාරවල ආදායම වැඩි වෙන්න හේතුවක්. අඩු වෙන ඒ කියන්නේ සල්ලි ගෙවනවා තමයි සේවකයන්ට ගෙවනවා තමයි. නමුත් සේවකයෝ හැමෝම හොඳට වැඩ කරන්න පටන් ගත්තොත් ඒක ව්‍යාපාරයේ දියුණුවේ ලක්ෂණයක්. හැමෝම හොඳට වැඩ කරනවා සේවකයන් යහපත් ආකල්ප කියලා කියන්නේ. ව්‍යාපාර දියුණුවේ ලක්ෂණයක්. සේවකයෝ ව්‍යාපාර ගැන හිතනවා කියලා කියන්නේ. ව්‍යාපාර ආදායම වැඩි වෙන්න පුළුවන්. ඒක මොන පරිසර සාධකයකටද අයිති වෙන්නේ කියලා අහලා තියෙනවා. කල්පනා කරලා ලියන්න. මම දැන් කිව්වොත් ඒක ලියාගෙන ඉන්නේ සමහර වෙලාවට. ඒකින්ද කල්පනා කරලා ලියන්න. අර පරිසර සාධක පහෙන් එකක්. සමාජ හා සංස්කෘතික පරිසරයට අයත් විචල්යන් දෙකක් නම් කර. ඒ කියන්නේ ආකල්ප වෙන්න පුළුවන්, පුද්ගල ජීවන රටාව වෙන්න පුළුවන්, කැමති දෙකක්. නම් කර එක් සාධකයක් ගිණුම් කෙරෙන බලපාන ආකාරය පැහැදිලි කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මම එකක් කියන්නම්. කාන්තාවන් වැඩි වශයෙන් රැකියාවට යාම නිසා කාන්තාවන්ට අවශ්‍ය කරන ද්‍රව්‍ය අලෙවි කිරීම සඳහා ව්‍යාපාර බිහිවී ඇත. ඒ කියන්නේ රූපලාවන්‍ය මධ්‍යස්ථාන නැත්නම් විලාසිතා වගේ අලෙවි කරන මධ්‍යස්ථාන ඒ වගේ දේවල් බිහි වෙලා තියෙනවා. ඉතින් ඒවා බිහි වෙලා තියෙන නිසා එවැනි ව්‍යාපාරවල ආදායම වැඩි වෙලා තියෙනවා. ඉතින් අන්න ඒක ලියන්න පුළුවන්. ඒ වගේ ලියන්න පුළුවන්. නැත්නම් දේශීය ආහාර වලට වැඩි නැඹුරුවක් දැක්වීම නිසා දේශීය ආහාර අලෙවි කරන අලෙවිසල් වල වැඩිවීමත් සමග නැත්නම් තම ව්‍යාපාරිකයන් තමන්ගේ ව්‍යාපාර හරහා දේශීය ආහාර වර්ග අලෙවි කිරීම තුලින් තම ආදායම වර්ධනය කරගෙන ඇත. ඒ වගේ ලියන්න පුළුවන්. නිකන් කල්පනා කරලා පොඩියට ලියන්න. ඒකත් හෝම්වර්ක් එකක් 35. මේකත් හෝම්වර්ක් එකක් 36. 36ත් හෝම්වර්ක් එකක් 36 කරන්න තියෙන්නේ මෙන්න මේ දීලා තියෙන විචල්යන් ටික 12ක් දීලා තියෙනවා. මේ 12 මෙන්න මේකේ දාන්න තියෙන්නේ. මේකේ දානකොට අංක දැම්ම නම් ඇති. එකක් කරොත් එහෙම මම එකක් කරලා පෙන්නන්නම්. දැන් මේකේ මුලින්ම තියෙනවා විනිමය අනුපාත. විනිමය අනුපාත කියන එක අයිති වෙන්නේ ආර්ථික හා දේශපාලනද සමාජ හා සංස්කෘතිකද එහෙමද කියලා බලලා දාන්න. විනිමය අනුපාත කියන එක අයිති වෙන්නේ මොකේද? ආර්ථික හා දේශපාලන කියන එකට. ඒ කියන්නේ මේකට අංක 1 දැම්ම නම් හරි. අන්න එහෙම මේක කරන්න. මේකත් හෝම්වර්ක් එකක්. ඉඩ තියෙනවා නම් ලිව්වත් කමක් නැහැ. නැත්නම් අංකේ හරි දාන්න. හරි. ඊළඟට අපි කතා කරන්න ඉවර නෑ අද. ඊළඟට අපි කතා කරන්නේ ගිණුම් කරන ක්‍රියාවල. තව චුට්ටයි තියෙන්නේ. ගොඩක් ඉන්න බලන්න. ආව්. ටිකයි තියෙන්නේ. එහෙම වුණොත් අපිට ලබන සතියේ පැය භාගයක විතර පොඩි ටෙස්ට් එකක් තියාගන්න පුළුවන් වෙයි. මම පොඩ්ඩක් ඒක ඔයාලට කියන්නම්. හරි. ගිණුම් කරන ක්‍රියාවලිය. මේකත් අපි ගිය සතියේ කතා කළා ළමයි. අපි මේක පොඩ්ඩක් ස්ලයිඩ් වලින් කතා කරමු. හරි. අපි කතා කරන්නේ ඊළඟට ගිණුම් කරන ක්‍රියාවලිය ගැන. මොකද්ද මේ ගිණුම් කරන ක්‍රියාවලිය කියලා කියන්නේ? ළමයි ඔයගලන්ට මතකද මම කලින් දවසේ ගිය සතියේ කිව්වා ඕනෙම ක්‍රියාවලියක පියවර 3ක් තියෙනවා කියලා. යෙදවුම් තියෙනවා, ක්‍රියාවලියක් තියෙනවා, නිමවුමක් තියෙනවා. වැඩි ඕනේ මම අඳන් ඉන්නේ ෂර්ට් එක ගත්තොත් එහෙම මේ ෂර්ට් එක කියලා කියන්නේ නිමවුම. ඒතකොට යෙදවුමුනේ මොනවද? රෙදි නූල් බොත්තම්, ඇඟලුම් සේවිකාවන්, මහන මැෂින් මේ වගේ දේවල්. ක්‍රියාවලිය උනේ රෙදි කැපීම, රෙදි මැසීම, අයන් කිරීම මේ වගේ දේවල්. නිමවුමුනේ ෂර්ට් එක. ඉතින් ඕනෙම ක්‍රියාවලියක පියවර 3ක් තියෙනවා. යෙදවුම, ක්‍රියාවලිය, නිමවුම. ගිණුම් කරණයත් ක්‍රියාවලිය. එහෙනම් ගිණුම් කරණයේ තියෙනවා කෑලි 3ක්. යෙදවුමක් තියෙන්න ඕනේ, ක්‍රියාවලියක් තියෙනවා, නිමවුමක් තියෙනවා. හැබැයි අපි ගිය සතියේ කතා කළා මූල්‍ය ගිණුම් කරණයේ ක්‍රියාවලියයි කළමනාකරණ ගිණුම් කරණයේ ක්‍රියාවලිය. මතකනේ? අද අපි කතා කරන්නේ නැත්නම් මෙතන ඉඳලා අපි කතා කරන්නේ මොකද දන්නවද? මූල්‍ය ගිණුම් කරණය ගැන. ඒතර කළමනාකරණ ගිණුම් කරණය නෑ. ඒක කතා කරන්නේ ආයේ 13 දී. එතකොට ඔයා දන්නවා අපි ගිය සතියේ ඉගෙන ගත්තා ගිණුම් කරන ක්‍රියාවලියේ පියවර 3යි යෙදවුම් ක්‍රියාවලියේ නිමවුම. අපි මෙතන ඉඳලා කතා කරන්නේ දැන් ඉඳන් කතා කරන්නේ මූල්‍ය ගිණුම් කරණයේ පැත්ත. එතකොට මෙතනදී අපි කතා කරන්නේ මෙන්න මේ මූල්‍ය ගිණුම් කරන ක්‍රියාවලිය. මූල්‍ය ගිණුම් කරණයේ යෙදවුම් උනේ මොනවද? අනුදනු හා සිද්ධීන්. ඒ කියන්නේ භාණ්ඩ ගත්තා, භාණ්ඩ වික්කා, බැංකු ණයක් ගත්තා, බැංකු ණය ගෙව්වා, වාහනයක් ගත්තා. අන්න ඒ වගේ දේවල්. ගනුදෙනු හා සිද්ධීන් කියලා කියනවා. ක්‍රියාවලිය උනේ මොකක්ද? ඒවා මූලික පොත්වල සටහන් කරනවා. ඒ කියන්නේ
මූලික පොත් කියන්නේ. මූලික පොත් කියලා කියන්නේ ව්‍යාපාරයක එක එක જાතියේ ගනුදෙනු සිද්ධ වෙනවනේ. ඒ එක එක જાතියේ ගනුදෙනු ලියන්න පාවිච්චි කරන එක එක જાතියේ පොත්. ඒ තේරුම් නැද්ද? හරි. එහෙනම් මේ හිතන්න දැන් රෝහලකට එනවා එක එක જાතියේ අසනීප තියෙන කට්ටිය. ඒ ඔක්කොම අසනීප තියෙන කට්ටිය උදාන්නේ එක ડોක්ටර් කෙනෙක් ගාවටද? නෑනේ. එක එක ડોක්ටර්ස්ලා ඉන්නවා. දැන් හිතන්න ඔයා එනවා ඔයාගේ ඇස් දෙක පේන්නේ නැහැ කියලා. ඔයා එනවා ඔයාගේ කන් දෙක ඇහෙන්නේ නැහැ කියලා. ඔයා එනවා ඔයාගේ දතක් ගලව ගන්න. ඔයා එනවා ඔයාගේ මොකක් හරි තුවාලයක් වෙලා. ඔයා එනවා කකුලක් කැඩිලා කියලා. මොකක් හරි අසනීපයක් හැදිලා ආවට පස්සේ ඔක්කොම එන අසනීප තියෙන අය එක ඩොක්ටර් කෙනෙක් ගාවට දාන්න ඒ සම්බන්ධ එක එක කට්ටිය ඉන්නවනේ. ඇස් සම්බන්ධ එක්කෙනෙක් ඉන්නවා. කන සම්බන්ධ එක්කෙනෙක් ඉන්නවා. තව අස්ථි සම්බන්ධ එක්කෙනෙක් ඉන්නවා. හෘදය සම්බන්ධ තව කෙනෙක් ඉන්නවා. ඒ වගේ එක එක්කෙනා ගාවට දාන්න. ඒ වගේම තමයි ව්‍යාපාරයකත් එක එක જાතිය ගනුදෙනු සිද්ධ වෙනවා. ඒ එක එක જાතිය සිදුවන ගනුදෙනු ඔක්කොම එකම තැනක ලියන්නේ නැහැ. ඒව ලියන්නේ එක එක જાතිය පොත් තියෙනවා. අන්න ඒවට කියනවා මූලික සටහන් පොත් කියලා. අපි පොත් 8ක් කතා කරනවා. අපි ඒක බලමු ඉස්සරහදී. ඊට පස්සේ ඒ මූලික පොත්වල ලිව්ව දේවල් අපි ලෙජරයට පිටපත් කරනවා. ලෙජරයට පිටපත් කරනවා කියලා කියන්නේ මොකක්ද? ලෙජරයට පිටපත් කරනවා කියලා කියන්නේ හරි. ලෙජරයට පිටපත් කරනවා. ලෙජරයට පිටපත් කරනවා කියලා කියන්නේ අර මූලික පොත්වල ලිව්ව දේවල් අපි නිශ්චිත කාලයකට වරා පොඩි ගිණුම් වල ලියනවා. ඔයගලන්ට මතකයි සාමාන්‍ය පෙළ මට්ටමේදී ඔයගොල්ලෝ මේක කරලා තියෙනවා. කොමර්ස් කරා නම්. කරපු නැති අය ඉන්නවනම් ප්‍රශ්නයක් නෑ. අපි ඒක කරමු. ලෙජරයට පිටපත් කරනවා. ඒ කියන්නේ පොඩි පොඩි ගිණුම් වල අපි ලියනවා. ඊට පස්සේ අපිව තුලනය කරනවා. තුලනය කරනවා කියලා කියන්නේ එකතුන් ගන්නවා. ඒ ගිණුම් එකතු කරලා වෙනස හඳුන ගන්නවා. අපි කියන තුලනය කරනවා කියලා. තුලනය කරලා ඒ ගත්ත එකතුන් නැත්තම් වෙනස් වීම අපි අරගෙන වෙනම හදනවා ශේෂ පිරික්ෂම කියලා ලේඛනය. අන්න ඒක තමයි ගිණුම් කරන ක්‍රියාවලිය වෙන්නේ. අපි මේකම කලින් කතා කරා සටහන් කිරීම හා මැනීම ඊට පස්සේ වර්ග කිරීම සාරාංශ කිරීම ඒකත් මේ ටිකම තමයි. ඒකත් මේ ටිකම තමයි. එතකොට ගිණුම් කරන නිමවුම වෙන්නේ. ගිණුම් කරන්නේ නිමවුම වෙන්නේ මොකක්ද දන්නවද? මූල්‍ය ප්‍රකාශන කියන එක. ගිණුම් කරන නිමවුම වෙන්නේ ළමයි මූල්‍ය ප්‍රකාශන කියන එක. මෙන්න මේ පහට තමයි අපි මූල්‍ය ප්‍රකාශන කියලා කියන්නේ. ප්‍රකාශන ಜಾති පහයි. ප්‍රකාශන ಜಾති පහයි. ගිණුම් කරන නිමවුම වෙන්නේ මූල්‍ය ප්‍රකාශන කියන එක. මූල්‍ය ප්‍රකාශන ಜಾති පහයි. මෙන්න මේ ಜಾති පහ. ආදායම් ප්‍රකාශනය, මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය, හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශනය මෙන්න මේ ටික. මූල්‍ය ප්‍රකාශන ಜಾති පහයි. හරි. බලමු අපි තව පාරක්. ගිණුම් කරණය කියන්නේ ක්‍රියාවලියක්. ඕනෙම ක්‍රියාවලියක තියෙන පියවර 3යි. යෙදවුම්, ක්‍රියාවලිය, නිමවුම්. ගිණුම් කරණේ යෙදවුම් වෙන්නේ ගනුදෙනු හා සිද්ධිය. ක්‍රියාවලිය වෙන්නේ මූලික පොත්වල සටහන් කරනවා, ලෙජරයට පිටපත් කරනවා, ශේෂ පිරික්සම හදනවා. ගිණුම් කරණේ නිමවුම් වෙන්නේ මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය ප්‍රකාශන කියන එකට ಜಾති පහක් අයිති. ಜಾති පහක් අයිති. පළවෙනි එක ආදායම් ප්‍රකාශන. මේක ඔයගොල්ලෝ O level වලටත් ඉගෙන ගත්තා. දෙවෙනි එක මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. තුන්වෙනි එක හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශනය. හතරවෙනි එක මුදල් ප්‍රවාහ ප්‍රකාශනය. පස්වෙනි එක ගිණුම් කරන ප්‍රතිපත්ති හා සටහන්. මෙන්න මේ ටික ඉගෙන ගන්න තියෙනවා. ඔයගොල්ලෝ අවුරුදු දෙකක් විෂය ඉගෙන ගත්තට පස්සේ ඔයාලට මේ පහම හදන්න පුළුවන්. හැබැයි මේ පහම හදන්න එක දවසෙන් කියා දෙන්නේ නැහැ. මේ පහම හදන්න ඔයගලන්ට අවුරුදු දෙකම යනවා. අපි එන ටිකෙන් ටික කතා කරමු මේ ටික. හරි. බලමු ඊළඟට මොනවද තියෙන්නේ කියලා. මේ පාඩමේදී මේ විෂය පොඩ්ඩක් පෙන්වන එක විතරයි කරන්නේ. හරි. අපි බලමු ගිණුම් කරන යෙදවුම් ගැන. ගිණුම් කරන යෙදවුම් උනේ මොනවද? ගනුදෙනු හා සිද්ධි. ගිණුම් කරන. එතකොට මේ ගනුදෙනුවක් කියලා කියන්නේ මොනවා කරමු පොඩ්ඩක්. ගනුදෙනුවක් නැත්නම් සිද්ධියක් කියන්නේ. දැන් මෙහෙම ගත්තොත් මම අදින ඕන ව්‍යාපාරයක්. මම ව්‍යාපාරයක් ඇඳවන්න. මෙන්න ඉන්න ඔයා. ඔයා ඔන්න කඩේට ගිහිල්ලා රුපියල් 100ක් දෙනවා. ඊළා අපි හිතනවා හාල් කිලෝ එකක් ගන්නවා කියලා. ඔයා හාල් ටිකක් ගන්නවා. ඊට පස්සේ නැත්තම් මෙන්න ඉන්න ඔයා. ඔයා කඩේට ගිහිල්ලා හාල් කිලෝ එකක් ගන්නවා. ගිහිල්ලා කියනවා මං සල්ලි පස්සේ දෙන්නම් කියලා. ඒ කියන්නේ ණය වෙනවා. ණය වෙනවා. හිමත් ඉන්න කට්ටිය ඉන්නවා ණය වෙනවා. ඊට පස්සේ නැත්තම් මෙන්න ඉන්න ඔයා. ඔයා යනවා කඩේට ගිහිල්ලා රුපියල් 100ක් දෙනවා. ඊළා කියනවා මගේ අර ණය පියවන්න කියලා. ණය කපා ගන්න කියලා. මෙන්න මෙහෙම කට්ටියක් ඉන්නවා. ඇත්තටම ඉන්නේ ළමයි මේ කට්ටිය නේද අපේ සමාජේ. කෙනෙක් යනවා එයා කඩේට ගියා සල්ලි දුන්න බාණ්ඩේ ගත්තා. තව කෙනෙක් ඉන්නවා එයා බාණ්ඩේ අරගෙන කියනවා පස්සේ දෙන්නම් කියලා ණය වෙනවා. තව කෙනෙක් ඉන්නවා එයා කඩේට ගිහිල්ලා එයා ගත්ත ණය බේරනවා. ඔන්න ඔය කට්ටියනේ ඉන්නේ. ඉතින් ළමයි මේ ඔක්කොම ගනුදෙනුනේ. මේ ඔක්කොම ගනුදෙනු. එක්කෙනෙක් ඉන්නවා සල්ලි දීලා බාණ්ඩ ගන්න. ගනුදෙනුවා.
මොකක්ද එතකොට මේ ගනුදෙනුවක් කියන්නේ? දැන් කඩේ මුදලාලි කරන්නේ ඔය ටිකම නේද? කඩේ මුදලාලි එයාට ඕන කරන භාණ්ඩ වෙන කෙනකින් ගන්නවා. සමහරට සල්ලි දීලා ගන්නවා. සමහරට ණයට ගන්නවා. ණයට ගත්තේ අය සල්ලි බේරනවා. ඔය ටිකනේ වෙන්නේ. එතකොට මේ මොකක්ද මේ ගනුදෙනුවක් කියන්නේ? ව්‍යාපාරයයි ව්‍යාපාරෙන් බාහිර පාර්ශ්වයකුයි අතර ව්‍යාපාරයෙන් බාහිර පාර්ශ්වයකුයි අතර සිදුවන සම්පත් හුවමාරු වීම. ව්‍යාපාරයෙන් බාහිර පාර්ශ්වයක අතර සිදුවන සම්පත් හුවමාරු වීම. මොක බැඳීමක් වුණත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ණය පියවීමක් වුණත් වෙන්න පුළුවන්. ඒක නිසා අපිට ගනුදෙනුවක් කියන එක නිර්වචනය කරන්න පුළුවන්. ව්‍යාපාරය සහ ව්‍යාපාරයෙන් බාහිර පාර්ශ්ව අතර සිදුවන සම්පත් නැත්නම් බැඳීම් හුවමාරු. එතකොට සිද්ධි කියන්නේ සිද්ධි කියන්නේද? සිද්ධි කියන්නේ ව්‍යාපාරයෙන් බාහිර පාර්ශ්වයක අතර සිදු වෙන්නේ නැහැ. නමුත් ව්‍යාපාරයේ තියෙන දේවල් අඩු වැඩි වෙනවා නම් අපි කියනවා සිද්ධියක් කියලා. ව්‍යාපාරයෙන් බාහිර පාර්ශ්වයක අතර සිදු කියලා. ඒ මොනවද? දැන් කඩේට ගම් වතුරක් ආවොත් සිද්ධිය. කඩේට ගහක් කඩන් වැටුණොත් පිටිපස්සේ තියෙන ගහ කඩන් වැටෙනවා. නැත්තම් කඩේට ඔය කෘමීන් බෝ වෙලා හානි කළොත් භාණ්ඩවලට සිද්ධිය. අන්න ඒ වගේ දේවලුත් තියෙනවා වෙන්න පුළුවන්. ඒකට කියන්නේ සිද්ධිය. ඉතින් ඕවා තමයි අපි ගිණුම් කරන යෙදවුම් විදිහට පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ භාණ්ඩ ගත්තා, භාණ්ඩ වික්කා, බැංකු ණය ගත්තා, බැංකු ණය ගෙව්වා, භාණ්ඩ තුගයක් විනාශ වුණා. ඒවා තමයි ගනුදෙනු. ඒවා තමයි යෙදවුම් වෙන්නේ. එතකොට ක්‍රියාවලිය වෙන්නේ හඳුනා ගැනීම මැනීම අර කතා කරපු ටික. එතකොට අපි මේක එකින් එක කතා කරන ඉස්සරහා පාඩම් වලදී අපි දැනට తాවකාලිකව බලමු ක්‍රියාවලිය වෙන්නේ මොනවද කියලා. ඊට පස්සේ ගිණුම් කරන නිමවුමක් තියෙනවා. නිමවුම කිව්වහම පාවිච්චි කරන්නේ මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය ප්‍රකාශන කිව්වම දේවල් පහක් අය තියෙන්නේ. අපි ඒකත් ටියුට් එකෙන්ම කතා කිරීම කරමු. හරි. අපි යන් ටියුට් එක පැත්තට. ඔන්නවට බලා ගන්න පුළුවන් ගිණුම් කරන ක්‍රියාවලිය. ගිණුම් කරණය කාර්යයන් කිහිපයකින් යුත් අඛණ්ඩ ක්‍රියාවලියක. ඕනෑම ක්‍රියාවලියක පියවර තුනක් තියෙනවා. අවශ්‍ය දේවල් හයිලයිට් කරගන්න. ඒ අනුව ගිණුම් කරන යෙදවුම් තියෙනවා, ක්‍රියාවලියක් තියෙනවා, නිමවුමක් තියෙනවා. මෙන්න මේ පහට ඕනනම් ඔයාලට පුළුවන් සංග්‍රහ වලහනක් දාලා මේ පහට ඕනනම් ඔයාලට සංග්‍රහ වලහනක් දාලා ලියුව හැකි මූල්‍ය ප්‍රකාශන කියලා. ඕනනම් මේක අනිවාර්යයෙන් ලියන එක මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය ප්‍රකාශන මොනවද කියලා ඇහුවොත් මෙන්න මේ පහ තමයි අපි කියන්නේ. හරි. ගිණුම් කරන යෙදවුම්. ගිණුම් කරන නිමවුමක් වන මූල්‍ය ප්‍රකාශන බිහි කිරීමට පදනම් වශයෙන් භාවිතා කරන දෑ ගිණුම් කරන යෙදවුම්. ඒවා ගනුදෙනු හා සිද්ධ වේ. ගිණුම් කරන යෙදවුම් වලට අදාළ තොරතුරු සටහන් කරන ලේඛන මූලාශ්‍ර ලේඛන මුලින්ම සැලකිලා ගන්න ඕනේ. ඒ කියන්නේ ළමයි මොනවද? ඒ කියන්නේ ඔයාලට මතක නම් මම දැන් ටිකට කලින් කිව්වා ව්‍යාපාරවල එක එක જાතියේ ගනුදෙනු සිද්ධ වෙනවා කියලා. අර භාණ්ඩ ගත්තා භාණ්ඩ වික්කා වගේ. අන්නේ ගනුදෙනු අපි දැනගන්නේ කොහොමද? අපි දැනගන්නේ බිල් වලින්. ඒ බිල් පත්වලට අපි කියන්නේ මූලාශ්‍ර ලේඛන කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවද අපි ව්‍යාපාරිකයෝ විදිහට නැත්නම් අපි ව්‍යාපාරයෙන් ගනුදෙනු කරන අය විදිහට ව්‍යාපාරයත් එක්ක වෙන ගනුදෙනු අපිට වර්ග කරන්න පුළුවන් ක්‍රම ගොඩකට කියලා. ඒ කියන්නේ මුදල් ලැබෙන ගනුදෙනු, මුදල් ගෙවන ගනුදෙනු. ඊට පස්සේ පොඩි පොඩි ගනුදෙනු. ඒ කියන්නේ ත්‍රිවිල් එක යනවා, මුද්දරයක් ගන්නවා. ඒ වගේ වටිනාකම අඩු සුළු ගනුදෙනු එහෙමත් වර්ග කරන්න පුළුවන්. ඊට පස්සේ ණයට භාණ්ඩ ගැනීම සම්බන්ධ ගනුදෙනු, ණයට ගත්ත භාණ්ඩ එපා කියලා ගත්ත අයටම යැවීම සම්බන්ධ ගනුදෙනු, ණයට භාණ්ඩ විකිණීම සම්බන්ධ ගනුදෙනු, එහෙම ණයට වික්ක භාණ්ඩ ආපහු එවීම සම්බන්ධ ගනුදෙනු. අන්න ඒ වගේ ව්‍යාපාරික වෙන ගනුදෙනු වර්ග කරන්න පුළුවන්. එහෙම වර්ග කරන්න පුළුවන් වගේම ඒ ගනුදෙනු යන පොත් විශේෂක් තියෙනවා. මූලික පොත් කියලා. ඒ ටික තමයි මේ පල්ලෙහා තියෙන්නේ. බලන්න. එතකොට ඒ හැම ගනුදෙනුවකටම දාලා වෙන ලේඛනයක් තියෙන්නත් එපා. ඒ ලේඛන ටික තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මම මේ ගැන ලොකුවට පැහැදිලි කරන්නේ නැහැ. මොකද මේවා අපිට ඉස්සරහදී හම්බ වෙනවා. කතා කරන්න වෙනම තියෙනවා. වෙනම පාඩම් තියෙනවා මේකට. හරි. එතකොට අපි මූලාශ්‍ර ලේඛනයක් විදිහට ඒ කියන්නේ ව්‍යාපාරයක එක එක જાතිය ගනුදෙනු සිද්ධ වෙනවා. මම මෙතන පොඩ්ඩක් පියා දෙන්න දෙක. නේද? නැත්තම් දන්නේ නැති ඇත්ත ඇතිනේ. වැඩිනේ 8යි තියෙන්නේ ළමයි. බලමු අපි. පළවෙනි ගනුදෙනු වර්ගය. පළවෙනි ගනුදෙනු වර්ගය තමයි ව්‍යාපාරික සිද්ධ වෙන්න පුළුවන් මුදල් ලැබීම.
එක එක ජාතියේ මුදල් ලැබීම. ඒ කියන්නේ බැංකු ණයක් ගැනීම මේ වගේ මුදල් ලැබෙන ගනුදෙනු. මේ මුදල් ලැබෙන ගනුදෙනුවට දාලා පොඩි කොලයක් තියෙනවා. පොඩි ලේඛනයක් තියෙනවා. අපි ඒකට කියනවා ලදුපත කියලා. මුදල් කුවිතාංශය, මුදල් මැමය කියලා පාවිච්චි කරන සමහර අය. ලදුපත. ලදුපත මුදල් ලැබීම් කුවිතාංශය, මුදල් මැමය මේ වගේ වචන පාවිච්චි කරනවා සමහර අය. අපි ප්‍රධාන වශයෙන් කියන්නේ ලදුපත කියන වචනේ තමයි. ඔයගොල්ලෝ සාමාන්‍ය පෙළ මට්ටමේදීත් ඉගෙනගෙන ඇති. ව්‍යාපාරයකට මුදලක් හම්බ වුණොත් අන්නේ මුදල් ලැබීම තහවුරු කරන ලේඛනයට කියනවා ලදුපත කියලා. මේක වාර්තා කරන්න පොතකුත් තියෙනවා. ඒක ලියන්න පොතකුත් තියෙනවා. අපි ඒකට කියනවා මුදල් ලැබීම් ජර්නලය කියලා. මුදල් ලැබීම් ජර්නලය. ඔයගොල්ලෝ මේක සාමාන්‍ය පෙළ මට්ටමේදී මුදල් පොත කියලා ඉගෙන ගත්තා. මුදල් ලැබීම් ජර්නලය. ඊට පස්සේ දෙවෙනි ගනුදෙනු වර්ගයේ විදිහට අපි සලකන්නේ ව්‍යාපාරයක සිද්ධ වෙන්නේ මේ ඔක්කොම වෙනම කතා කරනවා. මම දැනට කියනවා විතරයි. මුදල් ගෙවීම, සියලු මුදල් ගෙවීම. ඒව කොහෙද ලියන්නේ? ඒවට අදාළ වෙන පොලයක් තියෙන එකට අපි කියනවා වවුචරය කියලා. ගෙවීම් වවුචරය. නැත්නම් වවුචරය කියන වචනේ පාවිච්චි කරනවා. ඒක ලියන්න මුදල් ගෙවීම් ජර්නලය කියන පොතේ. මුදල් ගෙවීම් ජර්නලය කියන පොතේ තමයි ඒක වාර්තා කරන්නේ. තුන්වෙනියට අපි කතා කරන ගනුදෙනු වර්ගය වෙන්නේ මොකද දන්නවද? තුන්වෙනියට කතා කරන ගනුදෙනු වර්ගය වෙන්නේ සුළු වටිනාකම් සහිත ගෙවීම. ඒ කියන්නේ මුද්දරයක් ගන්නවා, පෑනක් ගන්නවා, අනිත් වගේ සුළු වටිනාකම් සහිත ගෙවීම. සුළු වටිනාකම් සහිත ගෙවීම. මේව තමයි කතා කරන්නේ. මූලාශ්‍ර ලේඛන විදිහට ගන්නෙ සුළු මුදල් ගෙවීම වවුචරේ. දැන් අපි සාමාන්‍ය ත්‍රිවිල් එක ගියාට බිලක් හම්බෙන්නේ නැහැ නේ. මේවා අපිම තමයි ලියාගන්න සාමාන්‍ය. සුළු වටිනාකම් සහිත ගනුදෙනු. මේවට අදාළ මූලාශ්‍ර ලේඛනයේ වෙන්නේ සුළු මුදල් ගෙවීම වවුචරේ. සුළු මුදල් ගෙවීම වවුචරේ. ඒවා ලියන පොත තමයි සුළු මුදල් ගෙවීම් ජර්නලය. සුළු මුදල් ගෙවීම් ජර්නලය. හතරවෙනියට අපි කතා මේක තමයි ඉස්සරහදී කතා කරන්න ඕන කියලා දෙන්න. හතරවෙනියට අපි කතා කරන මූලික පොත් ගණිත වර්ගයේ වෙන්නේ වෙළඳ භාණ්ඩ ණයට ගැනීම. වෙළඳ භාණ්ඩ ණයට ගැනීම. ඒක අපි වාර්තා කරන මූලාශ්‍ර ලේඛනය වෙන්නේ ගැනුම් ඉන්වොයිසිය. ගැනුම් ඉන්වොයිසිය. මූලික පොත වෙන්නේ ගැනුම් ජර්නලය. මේවත් ඔයගොල්ලෝ සාමාන්‍ය පෙළට ඉගෙන ගත්තා නම් කොමර්ස් වල ඒව තිබ්බා. ඊළඟට අපි කතා කරන මූලික ගනුදෙනු වර්ගය වෙන්නේ හැමතිස්සෙම මූලික පොතේ මට කියවෙන්නේ. ගනුදෙනු වර්ගය වෙන්නේ මෙහෙම ණයට ගත් ඒවා අපහු යැවීම. ණයටගත් වෙළඳ භාණ්ඩ ආපසු හරවා යැවීම. මෙන්න මේක අපි ඊළඟ ගනුදෙනු වර්ගයේ විදිහට කතා කරනවා. ණයට ගත්ත වෙළඳ භාණ්ඩ ආපසු හරවා යැවීම. ඒකට අදාළ වෙන මූලාශ්‍ර ලේඛනය මොකක් වේද? අපි ඒකට කියනවා හරපත කියලා. ඒක ඉස්සරහට ඉගෙන ගමු. දැනට ඉතින් නම් ඉගෙන ගත්තාම ඇති. හරපත කියලා කියනවා. එතකොට ඒක ලියන මූලික පොත වෙන්නේ ආපසු යැවුම් ජර්නලය කියන එක. ආපසු යැවුම් ජර්නලය. ආපසු යැවුම් ජර්නලය. හරි. ඊට පස්සේ අංක 6. අපි 6 වෙනියට කතා කරන ගනුදෙනු වර්ගය වෙන්නේ වෙළඳ භාණ්ඩ ණයට විකිණීම. 8යි තියෙන ඔක්කොම වෙළඳ භාණ්ඩ ණයට විකිණීම. ගිණුම් කරන්නේ අමාරු නෑ නේද? ඒවා දැනටමත් ගොඩක් අය දන්නවා ගොඩක් ඒවා. වෙළඳ භාණ්ඩ ණයට විකිණීම. ඒක ලියන්න පාවිච්චි කරන මූලාශ්‍ර ලේඛනයට අපි කියනවා විකුණුම් ඉන්වොයිසිය කියලා. විකුණුම් ඉන්වොයිසිය. මූලික පොත වෙන්නේ විකුණුම් ජර්නලය. තව තියෙන්නේ දෙකයි. ඊළඟ බලමු මොකද්ද කියලා. ඊළඟ එක අපි කතා කරන ඊළඟ ගනුදෙනු වර්ගය වෙන්නේ මෙහෙම අපි ණයට වික භාණ්ඩ ගත්ත කට්ටිය ඉන්නවනේ. ඒගොල්ලෝ එපා කියලා ආපහු එව්වොත් අපි වට කියනවා ණයට විකුණු භාණ්ඩ ආපසු එවීම කියලා. ණයට විකුණු භාණ්ඩ ආපසු එවීම. ණයට විකුණු භාණ්ඩ ආපසු එවීම. ඒකට අදාළ වෙන්නේ බැරපත කියන ලේඛනය. බැරපත. මේ හැම එකටම එක එක කොළවලට කියන නම් තියෙනවා. බිල් වලට කියන නම් තියෙනවා. ජර්නලය කියලා. ආපසු එවුම්. එවුම් ජර්නලය කියලා. අන්තිම එක අපි කතා කරන අනිකුත් සියලුම ගනුදෙනු. ඒ කියන්නේ මේ මම කිව්වේ නැති ඔක්කොම ටික, කියලා නැති ඔක්කොම ටික, අනිකුත් ඔක්කොම ටික ලියන්නේ පොදු ජර්නලයක. පොදු ජර්නලය කියන පොතේ ඒකට අදාළ වෙන්නේ ජර්නල් වවුචරය කියන මූලාශ්‍ර ලේඛනය. ජර්නල් වවුචරය කියන මූලාශ්‍ර ලේඛනය. ඉතින් ළමයි අපි දැන් කතා කරන්නේ ගිණුම් කරන යෙදවුම් ගැනනේ. ගිණුම් කරන යෙදවුම් ගැන තමයි මෙතන කතා කර කර හිටියේ. එතකොට ව්‍යාපාරයක එක එක જાතියේ ගනුදෙනු සිද්ධ වෙනවා. මේ එක එක જાතියේ ගනුදෙනු වුණා කියලා ඒවා දැනගන්න ලේඛන නැත්නම් බිල්පත් කියන මේ බිල්පත් වලට තමයි මූලාශ්‍ර ලේඛන කියලා කියන්නේ. ඒ ලේඛන වල නම් ටික තමයි මේ තියෙන්නේ. ඔක්කොම තියෙන්නේ 8යි.
ලදුපත, වවුචරය, සුළු මුදල් ගෙවීම වවුචරය, ගැනුම් ඉන්වොයිසිය, හරපත, විකුණුම් ඉන්වොයිසිය, බැරපත, ජර්නල් වවුචරය. ඊට පස්සේ ඒවා පාවිච්චි කරලා ඒවා ලියන පොත්වලට අපි කියනවා මූලික පොත් කියලා. ඒ ටික තමයි මේ තියෙන්නේ. හරි. අපි බලමු එහෙනම්. ඒ ටික තමයි මේ තියෙන්නේ. බලන්න. මූලාශ්‍ර ලේඛන කියන්නේ අර පාවිච්චි කරන බිල්පත් ටික. ඒ බිල්පත් ටික පාවිච්චි කරලා ලියන පොත් ටික තමයි මේ ඉස්සරහින් තියෙන්නේ. ඉතින් බලන්නකෝ මෙහෙම තමයි ගිණුම් කරන ක්‍රියාවලියදී වැඩි සිද්ධ වෙන්නේ. මුලින් ලියනවා. ඊට පස්සේ ඒවා ලෙජරේ ලියනවා. අර ගිණුම් වල ලියනවා. පොඩි පොඩි ගිණුම් වල ලියනවා. බලන්න දෙපාර්ශ්වයක් අතර හුවමාරුවක් සිදුවන ව්‍යාපාරයේ වත්කම් වගකීම් හිමිකම් කෙරෙහි බලපෑමක් ඇතිවන මුදලින් මැනිය හැකිද ව්‍යාපාරයේ වත්කම් වගකීම් හිමිකම් කෙරෙහි බලපෑමක් ඇති කරන මුදලින් මැනිය හැකිද ගණතුන මේක හයිලයිට් කරගන්න. විදසුන් විදිහට තියෙනවා විකිණීම සඳහා රුපියල් 30000ක භාණ්ඩ තොගයක් කියලා. විකිණීම සඳහා රුපියල් 30000ක භාණ්ඩ තොගයක් මිලදී ගැනීම. බැංකුවෙන් රුපියල් 50000ක ණය මුදලක් ලබා ගන්න පුළුවන් අපිට. දෙපාර්ශ්වයක් අතර හුවමාරුවක් සිදු නොවනද ව්‍යාපාරයේ වත්කම් වගකීම් හිමිකම් කෙරෙහි බලපෑමක් ඇතිවන මුදලින් මැනිය හැකි ද සිද්ධීන් කියලා කියනවා. ඒකත් හයිලයිට් කරගන්න. අර දෙපාර්ශ්වයක් අතර වෙන්නේ නැහැ. නමුත් ව්‍යාපාරයේ තියෙන දේවල් අඩු වැඩි වෙනවා. අර ගහක් කඩන් වැටෙනවා. ඒ වගේ දෙපාර්ශ්වයක් අතර බලපෑමක් ඇති වෙන මුදලින් මැනිය හැකි ද අපි හයිලයිට් කරගමු. යන්ත්‍ර ලීබඩු වත්කම් භාවිත වීම වගේ දේවල් ගන්න පුළුවන්. පුළුල් නිර්වචනයේදී ගනුදෙනු හා සිදි දෙවර්ගයේම ගනුදෙනු ලෙස සලකයි කියලා තියෙනවා. සලකයි වෙනවා. ශලකයි කියලා. ඒ කියන්නේ මේ අපි පොදුවේ මේ දෙකටම කියන්නේ ගනුදෙනු කියලා ළමයි ඉස්සරහට. ගනුදෙනුවක් කියන්නේ ගියා ඕනෙම දෙයක් කිව්ව එක. හරි ගිණුම් කරන ක්‍රියාවලිය. දැන් ගිණුම් කරන ක්‍රියාවලිය ගත්තොත් මුලින්ම ව්‍යාපාරික දෙන ගනුදෙනු තියෙනවානේ. ඒවා මුදලින්ම අයින්නවා. ඊට පස්සේ අර මූලාශ්‍ර ලේඛන හදාගෙන ඒවා මූලික පොත්වල ලියනවා. බලන්නකෝ මුලින්ම ගනුදෙනු මුදල් මාධ්‍යයෙන් අයින්නවා. ඒ කියන්නේ වට අනිවාර්යෙන් මුදල් මේ සම්බන්ධ ගනුදෙනු හදා ගන්න වෙනවා. භාණ්ඩ ගත්තා 10000යි. බැංකු ණයක් ගත්තා 50000යි. ඒ වගේ මුදල් මාධ්‍යයෙන් අයින්නවා. ඊට පස්සේ ඒවට ලේඛන හදාගෙන කියන්නේ හැම ගනුදෙනුවකටම මොකක් හරි ලිඛිත සාක්ෂියක් තියෙනවා. අන්න ඒක හදා ගන්න. අර මං කිව්වේ ඒකේවට කියන නම් තියෙනවා කියලා. ඒවා හදා ගන්න ඕනේ. හදා ගන්න කියලා කියන්නේ අපි ආයතනෙන් ඉල්ලුවා නම් හරි දෙන්නේ නැතිව තමයි අපි ලියාගන්නේ. සුළු මුදල් වවුචර් වගේ. ඒ හැර අපිට විදුලි බිලක් ගෙවුවට පස්සේ දෙන්නේ නැත්te කෑල්ලක්. ඒකට ඊට පස්සේ අපි කඩේකින් ඉලෙක්ට්‍රික් භාණ්ඩයක් ගත්තොත් දෙන්නේ නැත්te මොකක් හරි බිලක් එනවනේ. දෙන්නේ නැත්te පොඩි පොඩි ගනුදෙනු. ඒවට බිල් අපි ලියා ගන්නවා. එච්චරයි. මූලාශ්‍ර ලේඛන පදනම් කරගෙන මූලික පොත්වල වාර්තා කරලා යුතුයි. ඊට පස්සේ මූලික පොත්වල ඇතුළත් කළ දෑ ලෙජරේට ලියන්න. ලෙජරේ කියන්නේ පොඩි ගිණුම්. ගිණුම් වල ලියන්න ඕනේ. ඊට පස්සේ ඒවා තුලනය කරලා ශේෂ පරීක්ෂණ හදන්න ඕනේ. ඊට පස්සේ මූල්‍ය ප්‍රකාශන හදන්න ඕනේ. මූල්‍ය ප්‍රකාශන කියන්නේ පහක් තිබ්බේ. අන්න ඒ පහ. ඒව දැම්ම කියා දෙන්නේ නැහැ. මේ ටික තමයි ඔයාලට මේ දැන් තව පාඩම් දෙකක් තුනක් යනකොට හම්බෙන්නේ ඉගෙන ගන්න මේ පළවෙනි හතර විතරයි. මේක හම්බෙන්නේ අපේ 6 වෙනි පාඩම 7 වෙනි පාඩම ඊවල යද්දි තමයි අංක පහ හම්බෙන්නේ. ඒකෙත් ඔක්කොම කියා දෙන්නේ නැහැ. කියා දෙන්නේ එකක් දෙකක්. ඔක්කොම කියා දෙන්න නම් 13ට යන්න වෙනවා. නිමෝම බලන්න ගිණුම් කරන නිමෝම යනු ආර්ථිකමය තීරණ ගැනීමට හැකිවන පරිදි ගිණුම් කරන ක්‍රියාවලියක් තුලින් බිහි කරන මූල්‍ය ප්‍රකාශන වේ. මූල්‍ය ප්‍රකාශන මූල්‍ය වර්ෂයක් වෙනුවෙන් පිළියෙල කරන අතර මේක අපි හයිලයිට් කරගමුද? මූල්‍ය ප්‍රකාශන මූල්‍ය වර්ෂයක් වෙනුවෙන් පිළියෙල කරන අතර එමගින් කොටස් හිමියන් ඇතුළු බාහිර පාර්ශ්වයන්ගේ තීරණ ගැනීමට තොරතුරු සැපීම සිදු කෙරේ. මූල්‍ය ප්‍රකාශනයන්ට අයත් වන්නේ කාලච්ඡේදයේ ලාභලාභ පෙන්වන කරන ආදායම් ප්‍රකාශනය නැත්නම් ලාභලාභ ප්‍රකාශනය නිශ්චිත දිනකට ව්‍යාපාරයේ පවතින වත්කම් වගකීම් හා හිමිකම් වල පවතින තත්ත්වය පෙන්වන කරන මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හිමිකමේ සිදුවන වෙනස් වීම පෙන්වන කරන හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය කාලච්ඡේදය තුළ මුදල් ගලා ඒම් ගලා යාම විනාශ වීම පෙන්වන කරන මුදල් ප්‍රකාශනය. තව එකක් තියෙනවා අපි ඒක ලියා ගමු. අපි ලියාගමු මෙතන ගිණුම් ප්‍රතිපත්ති හා පැහැදිලි කිරීමේ සටහන. ගිණුම් ප්‍රතිපත්ති හා පැහැදිලි කිරීමේ සටහන. ගිණුම් ප්‍රතිපත්තීන් හා පැහැදිලි කිරීමේ සටහන. හරි නේද? ගිණුම් ප්‍රතිපත්තීන් හා පැහැදිලි කිරීමේ සටහන. හරි ඊට පස්සේ තියෙනවා කෙටි පිළිතුරු සපයන්න කියලා. හරි. හරි ඊට කලින් අපි පොඩ්ඩක් මේ ටියුට් එකේ එන්නකෝ. මේක ඉඩ දීලා නැහැ නේ. හරි. එතන ඉඩ නැහැ. ටියුට් එකේ මෙන්නකෝ මේ ඉන්න ඕනේ එතන ඉන්නකෝ. මෙන්න මේ අපි ලියාගත්තානේ. මෙන්න මේ ලියාගත්ත තැනේ පොඩි දේවල් ටිකක් ලියන්න තියෙනවා. පොඩි දේවල් ටිකක් ලියා ගන්න ඕනේ. මේ අපි දැන් කතා කරේ මූල්‍ය ප්‍රකාශන ගැන ළමයි. මේ හැම මූල්‍ය ප්‍රකාශනයක්ම හදන්න අරමුණක් තියෙනවා. නැත්නම් හේතුවක් තියෙනවා. ඒ හේතුව පොඩ්ඩක් බලමු. බලන්න එක් ගිණුම් කාලච්ඡේදයේ ලාභලාභ පෙන්눔 කරන ආදායම් ප්‍රකාශනය නැත්නම් ලාභලාභ ප්‍රකාශනය. අන්න ඒක හයිලයිට් කරගන්නකො. ආදායම් ප්‍රකාශනයේ නැත්නම් ලාභ හෝ අලාභ ප්‍රකාශනය කියන වචනේ හයිලයිට් කරගන්න. හරිද? ඊට පස්සේ
මේ මම ලියන්නේ මේ ලාබලා ප්‍රකාශනයේ අරමුණ. ඇයි මේක හදන්නේ කියලා. මේක ඉස්සරහින් ලියා ගන්න. මේකේ අරමුණ වෙන්නේ ලාභදායිත්වයේ ගණනය කිරීම. මේක අරමුණ වෙන්නේ ලාභදායිත්වය හොයන එක. ලාභදායිත්වය. ලාභදායිත්වය හොයන එක. නැත්නම් මෙහෙයුම් ප්‍රතිඵලය හොයන එක. මෙහෙයුම් ප්‍රතිඵලය හොයන එක. මේවා ලියා ගන්න ඔක්කොම මේවා අහලා තියෙනවා මීට කලින් පේපර්ස් වල මෙහෙයුම් ප්‍රතිඵලය හොයන එක. නැත්නම් මූල්‍ය ප්‍රතිඵලය හොයන එක. මේ ඔක්කොම ලියන්න ඕනේ මූල්‍ය ප්‍රතිඵලය. නැත්නම් මූල්‍ය කාර්ය සාධනය. මේ ඔක්කොම අහලා තියෙනවා තමයි. එක එක අවුරුදු වල එක එක වචන වලින් අහලා තියෙනවා. මම ඔයාලට ඔක්කොම මේ දුන්නේ ලාභදායිත්වය. ඒ කියන්නේ මේ ආදායම් ප්‍රකාශනය නැත්නම් ලාභලා ප්‍රකාශනය කියන එකෙන් හොයන්නේ ලාභදායිත්වය. ඕකට කියන සමාන වචනයක් තමයි මෙහෙයුම් ප්‍රතිඵලය. ඒකට කියන සමාන වචනයක් තමයි මූල්‍ය ප්‍රතිඵල. ඒකට කියන සමාන වචනයක් තමයි මූල්‍ය කාර්ය සාධනය. කාර්ය සාධනය. මේ ඔක්කොම මේ ආදායම් ප්‍රකාශනයෙන් තමයි හොයන්නේ. ඔක්කොම සමාන වචන. නිශ්චිත දිනකට පවතින වත්කම් වගකීම් හිමිකම් වල පවතින තත්ත්වය පෙන්වන කරන මූල්‍ය තත්ත්ව ප්‍රකාශන. මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයෙන් හොයන්නේ මොකක්ද දන්නවද? දිනකට මූල්‍ය තත්ත්වය. ඒ කියන්නේ දවසකට මූල්‍ය තත්ත්වය. ඒ කියන්නේ ළමයි ඕගොල්ලන් ඇහුවොත් අද දවසට ඕගොල්ලන්ගේ වත්කම් කීයද කියලා ඔයා කියා අද දවසේදී ඕගොල්ලන්ට තියෙන සල්ලි ටික, වාහන, ගොඩනැගිලි ටිකේ වටිනාකම් ටික කියයි. ඒක හැමතිස්සෙම කියනෝනේ දවසකට ළමයි. කාලයකට කියන්න බෑ. මොකද අපි අපේ මූල්‍ය තත්ත්වය කියන එක දවස ගන්න වෙනස් වෙනවා. මොකද මං ණයට ගන්නවා බාන්න. ණයට විකුණනවා. ඊට පස්සේ මම ණය ගන්නවා. ණය ගෙවනවා. මගේ තියෙන වත්කම් මම විකුණනවා. ඒක නිසා හැමතිස්සෙම මේ මූල්‍ය තත්ත්වය කියන එක කියද්දි දිනකට කියන්නේ. ඔයාගේ දීපල තත්ත්වය. ඔයා කියන අපිට මං ගාව ඉඩම් මේ තිබ්බා. නැත්නම් කියයි ඉස්සර කාලේ අපිට මේ වගේ වනේ තිබ්බේ අනම්මනම් කිය. එහෙම නෙමෙයි. හැමතිස්සෙම දිනකට ඕනේ. අදට. නැත්තම් මේ මාස 31ට නැත්තම් දෙසැම්බර් 31ට ඒ වගේ දිනකට තමයි මූල්‍ය තත්ත්වය කියන එක හැමතිස්සෙම කියන්නේ. මූල්‍ය තත්ත්වය කියන්නේ වත්කම් වගකීම් ටික. මේ ඕගොල්ලන්ගේ හැරි බැලුවොත් එහෙම ඕගොල්ලන්ගේ ඉඩම කීයක් වටිනවද? ගෙදර කීයක් වටිනවද? ඊට පස්සේ වාහන කීයක් වටිනවද? අතේ සල්ලි කීයක් තියෙනවද? බැංකුවේ සල්ලි කීයක් තියෙනවද? අන්න ඒ ටික. මූල්‍ය තත්ත්වය කියන්නේ ඒකට. හිමිකමේ සිදුවන වෙනස් වීම පෙන්වන කරන හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශන. ඒකත් highlight කරගෙන ලියා ගන්න. ස්කන්ධයේ වෙනස් වීම. ස්කන්ධය කියන්නේ හිමිකමට සමාන වචනයක්. ස්කන්ධයේ වෙනස් වීම. වෙනස් වීම කියලා කියනවා. ස්කන්ධයේ වෙනස් වීම. හරිනේ. ඊට පස්සේ තියෙනවා කාලච්ඡේදයේ මුදල් ගලා යාම් විනාශ වීම පෙන්වන කරන මුදල් ප්‍රවාහ ප්‍රකාශන. ඒකත් highlight කරගන්නකො මුදල් ප්‍රවාහ ප්‍රකාශනය කියන්නේ. ඒකෙන් හොයන්නේ මොකක්ද දන්නවද? මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. හරි පෙන්නන්න. මූල්‍ය තත්ත්වයේ වෙනස් වීම. හරි. හරිනේ? මම මේක මකනවා. හරි. ඊට පස්සේ බලමු කෙටි පිළිතුරු සපයන්න කියලා තියෙනවා බලන්න. ප්‍රශ්න අංක 37. පහත සඳහන් ගණුදෙනුවන්ට අදාළ තොරතුරු සටහන් වී ඇති මූලාශ්‍ර ලේඛන හා ගණුදෙනු සටහන් කිරීමේදී යොදා ගන්නා මූලික පොත්. අත්පිට විකුණුම්.
අත්පිට විකුණුම් වලදී මොකද වෙන්නේ? මුදල් ලැබෙනවනේ. අත්පිට වික්කොත් එහෙම සල්ලි වලට භාණ්ඩ විකුණනවනේ මුදල් ලැබෙනවා. එහෙනම් මූලික පොත මොකද්ද? මූලික පොත මොකක්ද? මුදල් ලැබීම් ජර්නලය. රක්ෂණ ගාස්තු ගෙව්ව සල්ලි ටික අපෙන් අඩු වෙලා අපි වෙන කෙනෙකුට සල්ලි ගෙවන මුදල් ගෙවීම. මුදල් ගෙවීම් ජර්නලය. භාණ්ඩ තොගයක් විකි. අමල්ගේ ව්‍යාපාරයෙන් ලබා ගත්තොත් හරි. මේ ටික කොහොමත් හෝම්වර්ක් දෙන්න. කල්පනා කරලා ලියන්නකෝ. කල්පනා කරලා ලියන්න. හැබැයි ඉතින් මේ ටික දන්නවනම් ලියන්න පුළුවන්. හරි මම මේක ඕගොල්ලන්ට PDF එකක් විදිහට මේ කැලේ විතරක් ඕගොල්ලන්ට දාලා තියන්නම් ඕගොල්ලන්ගේ group එකට අවශ්‍යයි ඉන්නවනම් ඒක පොතේ හරි ටියුට් එකේ හරි පොඩියට ඉඩ තියෙන තැනක ලියා ගන්නකො. මේක හැබැයි ඉස්සරහදී අපි කතා කරනවා අර මේ ප්‍රශ්නේ හදන්න විතරයි මේක ඕනේ වෙන්නේ. ඒක නිසා මම මේක දාන්නම්. අවශ්‍ය කෙනෙක් ඉන්නවනේ ඒක බලලා හරි ලියා ගන්නකො. 37ට. හරි ඊට පස්සේ ගිණුම් කරන ක්‍රියාවලියේ පියවර. ඒකත් තියෙනවා අපි කතා කළා. ඒකත් පුළුවන් ලියන්න. මෙන්න මේක තමයි දැන් කියා දුන්නේ. පහත් සඳහන් දෑ ලබා ගැනීමට පිළිල කරන මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය කාර්ය සාධනය හොයන්නේ මොකෙන්ද? මේක එළවලු ප්‍රශ්නයක්. මූල්‍ය තත්ත්වය හොයන්නේ මොකෙන්ද? මූල්‍ය තත්ත්වය වෙනස් වීම හොයන්නේ මොකෙන්ද? ස්කන්ධය වෙනස් වීම හොයන්නේ මොකෙන්ද? මේකත් කරන්න පුළුවන්. ඊට පස්සේ ව්‍යාපාරික පිළිල කරන මූලික පොත්. ඒකත් පුළුවන් කරන්න. හරි. ඊට පස්සේ මෙච්චරයි තියෙන්නේ ළම. මෙච්චරයි තියෙන්නේ. හරි අපිට තව වෙලා තියෙනවා අපි ටිකක් කතා කරමු. ඕගොල්ලන් ලබන සතියේ මේ පැය භාගයක හරි විනාඩි 50ක විතර වගේ විනාඩි 50ක විතර වගේ පොඩි පේපර් එකක් දෙන්න. ඒ කියන්නේ බහුවර්ණ කෙටි පිළිතුරු ලියන්න වගේ තියෙන එකක් සහ ඒකට ත්‍යාග දෙනවා. අදාළ නැහැ කවුද ඉන්නේ නැද්ද කියලා. දිනන කෙනාට වැඩිම ලකුණු ගන්න කෙනාට ත්‍යාගයක් දෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න. හැබැයි මම ඒක පටන් ගත්තේ ගාම මම කොහොමද group එකට දාන්නේ ඒක එක්සෑම් එකක් තියෙනවා කියලා මෙතන දැන් අවසාන වෙනකල් ඉන්නේ තමයි ඒක දාන්නේ. ඒක නිසා මේක කරන්න දෙයක් නැහැ. ඉතින් අන්තිම වෙනකල් ඉන්න එපා කට්ටිය. ඉතින් අපි මේ ටිකත් ලබන සතියේ කතා කරමු. මෙසේජ් එකක් එනවා බලන්න. පුළුවන් හැමෝටම ඉන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඉන්න පුළුවන් හැමෝටම. හරි. එතකොට ත්‍යාගයක් දෙනවා අනිවාර්යෙන්. ත්‍යාග එකක් හෝ කීපයක් හරි දෙන්නම්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැමෝටම ඉන්න පුළුවන්. මම කොහොමත් group එකට නම් දාන්නේ නැහැ. අපි මේ ටික ලබන සතියේ කතා කරලා වගේ එක්සෑම් එක ලියමු. එතකොට හරිනේ. ඔය එහෙම කරමු. මොකද මෙතන ඉඳන් තා පොඩ්ඩයි තියෙන්නේ. කියා දෙන්න දේවල් චුට්ටයි තියෙන්නේ. ඒ ටික කතා කරලා හැබැයි මේ පාඩමෙන් මේ කියන්නේ මේ ටියුට් එකෙම ප්‍රශ්න හැදෙනවා. ටියුට් එකෙම කියලා කියන්නේ මම මේ ටික කරන්නේ ලබන සතිය වුණාට මේ ටිකනොත් ප්‍රශ්න තියෙනවා. ඒතකොට ලබන සතියේනේ ඒක කියා දෙන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතෙන් එනකල් ප්‍රශ්න තියෙනවා. මෙතෙන් එනකල් තියෙනවා ඈ. පිටුවංග 22ට වෙනකල් තියෙනවා. අමතර දැනුම කියන තැන එනකල් තියෙනවා. හරි. එහෙනම් අපි අනිත් දවසේ මේ ටික කතා කරමු. හැමෝම එක්සෑම් එකට සූදානම් වෙලා ඉන්න විනාඩි 50ක වගේ. අපි මේ ටික කතා කරලා ඉවරලා එක්සෑම් එක ලියමු. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් කියන්න. අපි අනිත් දවසේ හම්බෙමු. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් නම් ඉතින් ඉඳලා ඉඳන්. හරි.